ಪ್ರಹಾರ. ಅಪಿಟ ಮೇ ಸಂಬಂಧಿನ್ ಮೇ ಕರ್ನ ಹೇಳಿದರವು ಸಂಬಂಧಿನ್ ಅಪಿ ಒಕ್ಕು ಮೆಕ್ಕಾ ಹೋಗ ಪ್ರಧಾನ ಹೇತು ತಮಾಯಿ ಜನಮಾದ್ಯ ಆಯತನೊಳ ಯಾಮ್ ಯಾಮ್ ಬೆಂದಿಂತಿವೆ, ಜನಮಾದ್ಯ ಆಯತನೊಳ ಯಾಮ್ ಯಾಮ್ ಸೀಮಾ ತಿಬಿರ, ಏ ಜನಮಾದ್ಯ ಆಯತನೊಳ ಸೀಮಾ ಮಾಯಿಂ ಎಕ್ಕ ತಮಾಯಿ ಕಟದು ಕರನ್ನ ವೇಲಾ ತಿಬಿರ. ಹಬೈ ಸೀಮಾ ಮಾಯಿಂ ನೆತಿವ ಅಪೇ ಅದಹಸ್ ವೆನ್ವಿಂ ಅಪೇ ಅದಹಸ್ ಅಪಿ ಹಿತನ ಪತನದಿ ಅಪಿಟ ಕಿಯನ್ನ ಪುಲ್ವಾಂಗ ಎಕ್ಕ ಪತನ ತಮಾಯಿ ಸಮಾಜ ಮಾಧ್ಯ ಸಹ ಅಪಗೆ ಫೇಸ್ಬುಕ್ ಪಿಟುವ, ಏ ಫೇಸ್ಬುಕ್ ಪಿಟುವ ಮಗೆ ಅದಹಸ ಮಗೆ ಪರಿಕಲ್ಪನೀಯ ಶಕ್ತಿಯ ಮಗೆ ಮಮ ವೆನ್ವೇ ಮಠ ಸಿದ್ಧಿ ಮಠತಿ ಐತಿಯ ಸಂಬಂಧಿನ್ ಮಠತಿನ ಐತಿರ್ತಿನ ಏಕಮ ಎಲಿದಕ್ಕಿ ಮತಮಾಯಿ ಫೇಸ್ಬುಕ್ ಪಿಟುವ. ಎವೆನಿ ಫೇಸ್ಬುಕ್ ಪಿಟು ಅದ ದಡ್ಡೆಯಂಕರ ದತ್ತರ ಮೇ ಆಂಡುವ ಪತ್ತಲಾದಿನಕ ಅಪಿ ಇತಾಮ ಲಜ್ಜಾವಟ ವೀತು ಕರುಣಕ್ ಮೇ ಆಂಡುವ ಮೇ ಕ್ರಿಯಾಕರಣ ಸ್ವರೂಪ ಮೊದ ಮೇ ಮೇ ತಿನ ಮೈಕ್ ಬೆಲುಹಾಮ ಮೇ ಹೆಮ ಕಿನಾಡ ಏಕೇಕ ಎ ಐಗೆ ಓ ನಯ ಪಾಕಂ ಎ ಐಗೆ ಹಿತ್ ಇವಾಗ ಎ ಐಗೆ ಹಿತವತ್ಕಂ ಎ ಐಗೆ ಅಹಿತವತ್ಕಂ ಎಸ್ ಎಲ್ಲ ಮತೀಯ ಎಸ್ ಎಲ್ಲ ಹರಾತಮ ಎ ಐ ಕ್ರಿಯಾತ್ಮಕವೇ ಸಮಾರಾಯತನ ಈ ರಾಜ್ ಸಂಬಂಧಿ ಅಪಿ ಸಂಬಂಧಿ ಆಂಡುವ ಸಂಬಂಧಿ ಆಂಡುವ ನಾಯಕಿಯ ಸಂಬಂಧಿ ಕ್ರಿಯಾಕರಣ ಸ್ವರೂಪತಿಯ ದಯ್ಯ ಅಪಿ ಅಗ್ರಾಮಾತ್ರ ಅನಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಮಹಾತ್ತರ ವಿರುದ್ಧ ಅವು ಪ್ಯಮೀಲ್ ಅಕ್ಕರ ಓಹು ಅಪೇರಟೆ ಶ್ರೇಷ್ಠಾಧಿ ಅಪಿಟ ಶ್ರೇಷ್ಠಾಧಿಕಾರಿ ಅನ್ನತೀನ ಏಕಮ ಕಾರಣ ಅರ್ಥಮಾಯಿ ಪನತ್ ಕೆಟುಂಪತ್ ಅವಸ್ಥಾವಾಗಿದೆ ಪನತ್ ಕೆಟುಂಪತ ಪನತಕ್ ವೆಂಡಿಸಲ್ಲ ಇಡಂ ವಿಶೇಷ ವಿಧಿವಿಧಾನ ಪನತ್ ಕೆಟುಂಪತ್ ಸಂಬಂಧ ವಿಶೇಷಾಧಿಕಾರಿಗಿಯ ಏ ಸಂಬಂಧ ಅಪಿಟ ತರ್ಜನಾತ್ಮಕವ ಅನಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಮಹಾತ್ಯ ಕಥಾಕರಣ ಕೊಟ್ಟು ಉಸಾವಿಟ ಬಲಪಾಯಂ ಕರ ಕಥಾಕರಣ ಕೊಟ್ಟು ಅಪಿ ಪ್ಯಮೀಲ್ ದಾಪುಲಾವೆ ಏ ಸಂಬಂಧಿ ವಾರ್ತಾಕರಪು ಮಾಧ್ಯದಿಪ ವಾರ್ತಾನಕರು ಮಾಧ್ಯದಿಪ ಹೇ ಬೈ ಸಮಾಜ ಜಾಲಾವತ್ತು ಏ ಹೊಂದಟ ವಾರ್ತಾಕರ ಏಟ ವಾರನೆ ಎತ್ತಿ ಬಿನೆ ಒಬ್ಬ ಹೊಂದರ ಮದನ್ನು ಮೀರಟೆ ಪಾಶಲ್ಲೊಳ ತೀನೋ ಟ್ಯಾಬ್ ಪರಿಗಣಕ ಬಿದಾಹರಣ ಉತ್ಸವ ಉತ್ಸಾಹ ಎತ್ತಿ ಅಖಿಲ ವಿರಾಜ್ ಮಹತ್ಯರ ವಿರುದ್ಧ ಅದಕ್ಕ ಮಾಧ್ಯ ಕಥಾಕರಣ ಎತ್ತ ಪತ್ತಿಲ್ಲ ಅದನ್ನು ಹೇ ಬೈ ಸಮಾಜ ಜಾಲಾಹರ ಹತಮಾಯಿ ಈಗ ಕಥಾಕರ ಮೊದ ಬಿಲಿಯನ ಹತೈದ ಸಮ ತುಳಕ ವ್ಯಾಶೀಸ್ಯಾಕ ಎಕ್ಕ ತಮಾಯಿ ಅಬಾನ್ಸ ಆಯ್ತಿನಿಟ್ಟು ಒಯ್ ಟ್ಯಾಬ್ದಿಂದ ಗೀಲದಿನ ಗಣುದಿನ ಸಿದ್ಧ ಇಲ್ಲ ಆತೀನಿ ಗಣುದಿನ ಯಟತಿತ್ತೀನ ಮಹಾ ಮಹಾಪರಿಮಾಣಿ ವಂಚಾವತ್ತಿಯ ಅವರು ದೆಗಟ ಪರ್ಣ ಟ್ಯಾಬ್ ಲಭಾದಿನ ಸ್ವರೂಪ ಆಗ್ತಿನ ವಂಚಾವತ್ತಿ ನೀವ ಕಥಾಕರನ್ನ ಸಮಹಾರ ಮಾಧ್ಯ ಮೆಲ್ಲಿವೆನ ಕೊಟ ನೀವ ಕಥಾಕರನ್ನ ಸಮಾಜ ಮಾಧ್ಯ ನೀವ ಕಥಾಕರನ್ನ ಒಬೇ ಪೂದ್ಗಲಿಕ ಫೇಸ್ಬುಕ್ ಪಿಟುವ ಒಬೇ ಒಬೇ ಮತೆ ಪ್ರಕಾಶ ಪತ್ರನ ಪಿಟುವ ದೆಮ್ಮೆ ಪ್ರಹಾರ ಘಾಣ್ಣೆ ಏ ಅವಸಾನ್ ಸ್ವಾಧೀನ ಅಪೇ ಹದವತ್ಪುಲಟ ಅಪೇ ಮತವಾದಿರ ಮೇ ಪಹಾರ ಮೇಗ ಇರಾಜ್ಗೆ ವಿತರ ಅಗ್ನವೇ ದನಟ ಮೇವೇನ ಕೂಡ ಇರಾಜ್ ಗಹಲತೀನೋ ಇರಾಜ್ ಜಮ್ ಸಮಾಜೀ ಅತೀನ ಹೈ ಅತ್ತೆಕ್ಕ ಇರಾಜ್ ಸಂಬಂಧ ಕಥಾ ಇದು ಏ ಸಂಬಂಧಿ ಕೌರು ಈರ್ಷ್ಯಾವೆಲ್ಲ ಅವ ಡಕ್ನೆ ಇರಾಜ್ ಅನಿತ್ಯ ಏ ಸಂಬಂಧಿ ಈಗ ಅಮತ ಕಲ್ದಲ್ಲ ಇರಾಜ್ ಪತ್ತಗಲ್ಲ ಅನಿಕಂಗೆ ಇನ್ನೆ ಇರಾಜ್ ತಮಂಗೆ ಹೆಗಿಯಾವೆ ತಮಂಗೆ ಅವಶ್ಯತಾ ಮತ್ ಇರಾಜ್ ದಿಗಿಂದ ಘಟಮ ಮೇ ಸಂಬಂಧಿ ಅರಗಲ ಕ ಇದು ಏ ಅರಗಲೆ ಗಟ ಶಕ್ತಿ ಆಗ್ತೇನೆ ಏ ಅರಗಲೆ ಅತ್ತೆಕ್ಕ ಅಪಿ ದಿಗಟ ಹಿಟಗನ್ನೋಕಿನ ಕಾರಣ ತಕ್ಕರ್ನು ಕಿಸಿಮ ಅವಸ್ಥಾವಕ ಮೇ ಫೇಸ್ಬುಕ್ ಏನ ಕಾರಣ ಸಂಬಂಧಿ ಅಪಿ ಕಥಾಕರನ್ನು ಮೇಕ ಮೇ ಅದಾಲ ಅದಹಸ್ ಪ್ರಕಾಶಗಿರಿ ಮೇ ಐತಿಯಟ ಕಿಸಿಮ ಅವಸ್ಥಾವಕ ಆಂಡೂಟ ಹೆಕಿ ಯಾವಾಗ್ನೆ ಏಮ ವಾರಣೇಕರ ಮೊಗದ ಮೇ ಅದಹಸ್ ಪ್ರಕಾಶಕರನ್ನೇ ಅಪಿಟ ಹಿತ ನದಿ ಅಪಿಟ ಹೆಂಗೆ ನದಿ ಸಮಾರಲಾಡಿಗ ರಾಜ್ ಗಲಬಡತ್ತಿ ಹಾಮದುರಂಗ ನಿಧಾಸ್ಕರ ಅಂದ್ರೆ ಚಾಲ ಕಾರ್ಯಭಾರ ಅಕ್ಕರ ಈ ಕಾರ್ಯಭಾರೆ ಎತ್ತರ ಹೊಂದಿದ ನದ್ದಕ್ಕೆ ಅಪಿಟ ಅನಾಗತಿ ಬಲ ಆಗಂಡ ಬೋಲು ಅಬ್ಬ ಹೇಮ ಕರ ಆಗಿಲ್ಲ ಆಂಡೂಡ ವಿರುದ್ಧ ಕಥಾ ಕರ ಆಗಿಲ್ಲ ಕಿಸಿಮಗಿನಗಿ ಅದಹಸ್ ಪಾಳ್ಲೆ ಕರನ್ನ ಆಂಡೂಡ ಐತಿಹಾಸಿಕ ಬಕ್ನೆ ಈ ಸಂಬಂಧನ ಈ ಅಪಗೆ ಸತ್ಯಗೌಶಕ ಸಂವಿಧಾನೇ ಸಾಮಾಜಿಕ ಸಮಿಂದು ಕೋನಾರ ನೀತಿ ಮಹಾತ್ಮ ತೆಕ್ಕ ಇರಾಜ್ ಇತ್ತಂಟ ಗಿಹಿಲ್ಲ ಮಾನವಿಕ ಕೊಮಿಸಿ ಮಟ್ಟ ಗಿಹಿಲ್ಲ ಪ್ಯಾಮಿಲ್ಲ ಅಕ್ಕರ ಅಪಿ ಈಲಂಗ ಅರಗಲೆಯ ಅಪಿ ಮೇ ಸಂಬಂಧ ಮೇ ದೇವಾಲ ಸಂಬಂಧ ಅಪಿ ಈಲಂಗ ಪೀವರ ಯನ್ನು ಬಲಾಪುರುತ್ತು ನಮಗದ ತಾವಮ ಮೇವ ಶ್ರೇಷ್ಠಾಧಿಕಾರಿಟ ಗಿಹಿಲ್ಲ ಅಧಿಕಾರಿಗಳಿಟ್ಟು ಗಿಹಿಲ್ಲ ಮೇವ ವಿಮರ್ಶನೆ ಇವೆಲ್ಲ ಮೇವೆ ತತ್ವ ಸಂಬಂಧ ಕಥಾಭಾವಿಚ ತತ್ವ ಅಕ್ನೆ ಅಪೀತನೋ ಮೇ ಒಂದು ಸುದುಸುಮ ಅವಸ್ಥಾವ ಇರಾಜ್ಗೆ ಪೇಜ್ಗೆ ಸಂಬಂಧ ಮೇ ಕರ್ನ ಅರಗಲೆಯ ಅಪಿಟ ದಿಗಟಮ ಗಣಿಯನ್ನು ಕೊಡುವಂಗ ಮೇ ಕಾರಣಾಯಕ ಬೆಳುಹಾಮ ಕೌರ್ವಾಡಿ ಹಿತರವನ ನೆ ಮೇಘ ಮೇ ತಮ ತಮಂಗೆ ಪರ್ಸನಲ್ ಅಜೆಂಡ ಕೀಲಗಿ ನೆ ಈಗ ಹಿತಾನಿಪ್ಪ ಒಕ್ಕತನ ಅವಸಾನಿ ಅಪಿ ಅಪಿ ಹಾಲತೀನೋ ಕಥಾವ ಕೌರ್ವಾಡಿ ಅರ ಪರಣಿ ಅಪಿ ಹಾಲತೀನವ ತಮನ್ ದಣ್ಣತಿ ಮಿನಿಯಕ್ಕೆ ಮೆರವಣಾಮ ಮೆರಲ ಬೆಟ್ಟಲೆ ನೋಡು ಅಪಿ ಹಿತನವ ನೆ ಕಮನ್ ನೆ ಮನುಷ್ಯ ಮನ್ ದಣ್ಣ ಇಟಸ್ ಮನ್ ದಣ್ಣ ತಮ ದುರಿಂಗಿನ ಕಿನಕ್ಕೆ ಮರಲ ದಾಲೆ ನೋಡು ಅಪಿ ಹಿತನವ ಮರಣ ಕೂಡ ಅಪಿ ದಕ್ಕಿನೋಡು ಅಪಿ ನಿಕಾಂಗಿನೋ ನೆ ಅಪಿ ಏಕ ಏಕ ಎಚ್ಚರ ದುರಿಂಗ್ ಕಿನಕ್ಕೆ ಅಪಿ ದಣ್ಣನೆ
ඊටසි අපේ ඥාතියෙක් අපේ යාළුවෙක් මරුණා අපි හිතනවා නෑ යා වැඩුවට කමන්නේ යා අපි බේරිලා නේ කියලා. ඊටසි තමන්ගේ අසල් වාසියක දිශාවට එනවා. ඊටසි තමන්ගේ ගෙදර මිනිහෙක්ට එනවා. ඊටසි අවසානයේ තමන් ගාඩනකොට තමන්ව බේරගන්න කිසිම කෙනෙක් නැති වෙනවා. අද ඒ තත්ත්වයක් උඩ තමයි මේ ආණ්ඩුව දුවන්නේ. මේ ආණ්ඩුවේ අපි දන්නවා මේ කියන මර්ධනකාරී මාධ්‍ය මර්ධනය කිරීමට මේ අත තියලා තියෙන ස්වરૂපේ අපි මේ වෙලින් මෙතනින් නවත්තන්නේ නැත්තම් තව ඉස්සරහට යනකොට සමහර විට මේ මුළු සමාජ ජාලා පද්ධතියම අපි දැක්ක දිගින් දිගටම මම කැමති නෑ මේක දේශපාලන වශයෙන් නම් කියන්න මම දන්නේ ඉරාජ් මට අවසර දෙයිද කියලා විවේචනය වෙන්නේ දේශපාලඥයෝ මේ සමාජ ජාලා වෙබ් අඩවි වලින්ම බලයට ආපු ආණ්ඩුවක් දිගින් දිගටම මේ අමාත්‍යවරු ඒ කණ්ඩායම දිගින් දිගටම කිව්වා මේ සඳහා නීති දාන්න ඕනේ නියාමනය කරන්න ඕනේ පරීක්ෂා කරන්න ඕනේ වැනි කාරණා දිගින් දිගටම ප්‍රකාශනපත් කරන ස්වරූපයක තමයි අපි ඉන්නේ. ඒ නිසා කරුණා කරලා කියන්න ඕනේ තම තමන්ගේ හිතැඟි පරිදි තම තමන්ගේ අවශ්‍යතා පරිදි තම තමන්ගේ මතවාද වලට විරුද්ධ නම් ඒ මතවාද බුල්ඩෝස් කරලා ඒ මතවාදේ දරන්නන්ව දඟකට දාලා ඒ මතවාදේ දරන්නන්ව CID ගෙනලා ඒ මතවාදේ දරන්නන්ව TID ගෙනලා කරන මේ අඩත්තේටම මේ කරන වැරදි ක්‍රියාව අපි දැඩි ලෙස හෙළා දකිනවා. මේ සම්බන්ධයෙන් මම හිතන්නේ කරුණාකරලා මම ඉල්ලා සිටිනවා මේ විරාජ්ලා වගේ අය විශ්ේෂණය කරන අයට මම කියන්න කැමති පහුගිය අවුරුදු 4 බලන්න. දැන් හතු පිපෙන්න වගේ ජාතික වීරවරයෝ හතු පිපෙන්න වගේ ජාතික නායකයෝ හතු පිපෙන්න වගේ සමාජ ක්‍රියාකාරීකෝ බිහිවීමෙන් පවතින යුගයක් අවුරුදු 4 තිස්සේ පහුගිය කාලේ ආණ්ඩුව ඉතාමත් ශක්තිමත් තිබ්බ අවස්ථාවෙ ඉඳලා විරාජ්ලා ආණ්ඩුව විරුද්ධව වැඩ කරා. එහෙම වැඩ කරන මිනිස්සු ගැන නියාමනයක් ගන්න කරුණාකරලා එදා මහබැංකු බැඳුම් කර වංචාව සම්බන්ධයෙන් ප්‍රකාශනයකින් යුතුව කලාකාරයෙකුට ඔහුගේ යුතුකම කරා. එවැනි මේ රටට බලපාපු සියලුම කාරණාවලදී ඔවුන්ලා ඉදිරියට කතා කරා. ඒ නිසා අපි බය නැතුව කියනවා තමන් කරුණා කරලා තීරණ ගන්න ඉස්සලා විවේචනය කරන්න ඉස්සලා මේ අයගේ අතීතය දිහා බලන්න කියලා අපි ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම නායකයෝ තෝරා ගනිද්දී අතීතය අනාගතය වර්තමානයේ තුනම බලන්න අපි කියලා අපි ඉල්ලා සිටිනවා. මොකද අද බිහි වෙලා ඉන්න සමහර ජාතික නායකයෝ කියන අය අපේ මේ සටන දියාරු කරන තත්ත්වයට පත් වෙලා තිනවා. මේ රට වෙන වෙන තැන් වලට ගෙනියන තත්ත්වයට අපිට උදාහරණ වශයෙන් කියන්න පුළුවන්. එහෙම කියන්න කිව්වොත් මේක දේශපාලන කතාවක් වෙන නිසා මම ඒක කියන්න යන්නේ නැහැ. කරුණා කරලා කෙනෙකුට ඇඟිලි දික් කරන්න ඉස්සලා කෙනෙකු විවේචනය කරන්න ඉස්සලා ඔහුගේ අතීතය ඔහු අතීතයේ සිට මොනවද කරේ කියලා කාරණේ බලන්න. මොකද හේතුව පහුගිය කාලය පුරාවටම මේ රටේ රණවිරුවෝ මේ රටේ සංඝයා වහන්සේලා මේ රටේ දූෂණ වංචා සම්බන්ධයෙන් බය නැතුව කතා කරපු බය නැතුව තමන්ගේ මතවාදී ඉදිරිපත් කරපු මිනිස්සු වෙනුවෙන් ඒ අයගේ අයිතිවාසිකම් වෙනුවෙන් අපි කිසිම අවස්ථාවක පෙනී හිටින්න පැකිලෙන්නේ නැහැ කියන කාරණේ මේ අවස්ථාවේ සපත කරන්න තමයි. බොහොම ස්තුතියි. අයිබෝන් හැමෝටම භූමි ස්තුති ආපු මගේ මීඩියා සහෝදරයෝ හැමෝටම අපි සෝෂල් මීඩියා වලට ගියේ ටීවී වල යම් යම් අපිට සමහර වෙලාවට මේ මියුසික් වීඩියෝස් ප්ලේ කරගන්නකොට යම් යම් ගැටලු තිබ්බා. ඊට පස්සේ අපිට ඕන වුණා නිදහස් තැනක් අපේ මියුසික් වීඩියෝස් අපේ සංගීතය සහ අපේ ප්‍රේක්ෂකයන්ට කතා කරන්න. ඒකින් තමයි අපි Facebook එකට ගියේ. Facebook YouTube. එතකොට දැන් ඔයගොල්ලන් අද වෙනකොට දන්නවා මේ සෝෂල් මීඩියා කියන එක කොච්චර පවර්ෆුල්ද කියලා. අද වෙනකොට Facebook page 1500ක් මේ රටේ ගලවලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඒගොල්ලන්ට ඒ පොඩි ගොඩක් page වල ඉන්න අයට ඒගොල්ලන්ට හඬක් නගන්න විදිහක් නැහැ. ඉතින් අපිට ගොඩක් වෙලාවට මගේ Facebook page එකේ හිටියා 111,000. දැන් මේ 111 හිටපු page එකට තමයි ගොඩක් වෙලාවට මේගොල්ලන්ගේ ප්‍රශ්න මට message කරන්නේ. ඒ වගේම අපි මම page වල ඇතුළු අපි ගොඩක් අය මේ Facebook එක ඇත්තරම සංගීතයට අමතරව අපි ගොඩාක් දේවල්වලට මේක හොඳ දේවල්වලට පාවිච්චි කරලා තියෙනවා. උදාහරණයක් දෙන්නම් අපි කරපු පෞගි දාසල ඔයගොල්ලන් දකින්න ඇති මේ පණ දෙන 50 cancer project එකේ එතනදී 1 billion රුපියල් බිලියනක් එකතු කරන්න සිදු වුණා. එතනදී අපි රැල්ලක් හැදුවා Facebook එකේ.
එතකොට ඒ රැල්ලට ලෝකේ ලංකාවෙ සිටින ශ්‍රී ලාංකිකයන් ඇමරිකාවේ ඔස්ට්‍රේලියාවේ සවුත් කොරියාවල මේ ඉටලි මේ සියලුම දෙනා එකතු වෙලා මේකට විශාල වශයෙන් මුදල් උදව් කරා මුදල් වලින්. ඒ වගේම අපි ගත්තොත් මම අපි Facebook එකේ තව දෙයක් කරපු දෙයක් තමයි මේ මඩ කලපුවේ අපේ ස්වාමීන් වහන්සේ කෙනෙක්ට ඒ පැත්තේ ගොඩාක් ප්‍රශ්න තිබ්බා. ඒ පැත්තේ සිංහල ගම්මාන වලට ප්‍රශ්න තිබ්බා. දැන් අපි ඒක ගිහිල්ලා එතන ගිහිල්ලා අපි වීඩියෝ එකක් කරලා අපි ඒක ලෝකෙට පෙන්නනවා. මොකද අපිට කතා කරන්න තියෙන එකම මාධ්‍යමේ YouTube Facebook. උන්වහන්සේට ඒ වෙලාවේ අවශ්‍ය වුණා ට්‍රැක්ටර් දෙකක් ඒ පැත්තේ. ලංකාවේ ශ්‍රී ලාංකිකයන් වෙන රටවල ඉන්නේ නැහැ. සියලුම දෙනා එකතු වෙලා ඒ වෙලාවේ ට්‍රැක්ටර් දුන්නා. ඒ කියන්නේ ලසිත් මාලිංග පවා ඉදිරිපත් වුණා. ඉතින් මේ Facebook එක ඊට පස්සේ කොහොම හරි අපි ගොඩක් දේවල් ලොකින් කර අපේ ස්වාමින්වහන්සේ ඥානසාර ස්වාමින්වහන්සේ නිදාස් කරගන්න උනුනාම Facebook එකේ මම රැල්ලක් හැදුවා. අපේ ජනාධිපතිතුමාගේ page එකට ගිහිල්ලා comment කරන්න. ඒ කියන්නේ අපේ ස්වාමින්වහන්සේ නිදාස් කරගන්න කියලා. මොකද අපි විශ්වාස කරන්නේ නැහැ මේ ස්වාමින්වහන්සේ කෙනෙක්ව මේම හිරේට දාලා හිර කරන් ඉන්න එකට. ඉතින් ඒක වෙනුවෙන් තමයි අපි සටන් කරේ. එතනදී ජනාධිපතිතුමාගේ page එකට 10000 ගණන් අපේ රසික රසිකාවෙක් comment කරා. ඒ ඊට අමතරව මේ කූරගල සිදුවීමේදීත් අපි කියන්නේ සජිත් ඇමතිතුමාට අපි කිව්වා අපි Facebook එකේ රැල්ලක් හැදුවා මේක විදුලිය ලබා දෙන්න කියලා. කොහොම හරි මේ සිදුවීම් හින්දාද කොහෙද ඊට පස්සේ අපි poster ගලවන්න කියලා ගිසුමානේ තවත් Facebook එකේ campaign එකක් කරා. මොකද අපි දැක්ක මේ ආණ්ඩුවෙන් poster ගහනවා හැමදාම. මොකද poster ගහන්න ඕනේ නැහැ. මම මේ කියන්නේ මේ පක්ෂ ගිය ආණ්ඩුවට සහ මේ ආණ්ඩුවට. මොකද ගිය ආණ්ඩුවෙත් poster හැමදාම තිබ්බා. මොකද අපි එකට විරුද්ධයි. එහෙම poster ගහන්න ඕනේ නැහැ. මොකද රටේ නායකයෙක් වැඩක් කරලා තියෙනවා නම් poster එක ගහලා පෙන්වන්න ඕනේ නැහැ. ඒක හල්පේ හදවතේ තියෙනවා. ඒ පේශන මං හිතන්නේවත් ඒක ගැන එක ගැයි කියලා. ඊට පස්සේ ඔය සිදුවීම් හින්දාද කොහෙද මං හිතන්නේ අපිට ලොකු පිරිසක් අපිත් එක්ක දැන් මේ Facebook එකේ සහ ලොකු පිරිසක් අපිත් එක්ක එකතු වෙන හින්දා මට හිතුණා මේක මර්ධනය කරන්නද අපිව මේ අපේ page එක ගැලෙව්වේ කියලා. දැන් මගේ page එක ගැලෙවන් පස්සේ මම ගොඩාක් රිසර්ච් කරා පෞගිය මාසය ඇතුළත කොහොමද මේ සිදුවීම වුණේ කියලා. ඉතින් මම එක්තරා කට්ටියක්ව සැක කරනවා. ඒ සැක කරපු එක මම ඔළුවේ තියාගෙන ඉන්නකොට ඊයේ කොහොම හරි මම මුලින්ම කියනවා මේක page එක සිකුරාද රෑ මමගේ Facebook page එක ගැලවුණා. මම මේ අද ඔයගලන්ට අඬ ගැහුවේ මේ page එක මගේ අයින් කරා සිකුරාද. ඒක ඔයගලන්ට හෙට වෙන්න පුළුවන්. ඔයගලන්ගේ හෙට Facebook page එක ඔයගලන්ගේ media වෙන්න පුළුවන්. ඒ වගේම මම අපේ ඔපොසිෂන් එකේ ඒ කියන්නේ අපේ විපක්ෂයේ ඉන්න මන්ත්‍රීවරුන්ට කියන්නේ මේක ඕගලන් දැන් ඡන්දය ඉස්සරහට ඡන්දයක් එනවා කැම්පේන් වලට ලෑස්ති වෙනවා. ඕගලන් දන්නේත් නැහැ සමහර වෙලාවට ඡන්දෙට සුමාන දෙක තුනක් තියලා ඕගලන්ගේ සීලමු page ගලවලා දාන්න පුළුවන් මේ යන විදිහට. මොකද මගේ verified account එකක් ලක්ෂ 11ක් ගැලෙව්වේ. එතකොට මේ පිරිස කරන්නේ මේකට මේ Facebook එකෙන් දීලා තියෙනවා tool එකක් මේගොල්ලන්ට. මේ කියන්නේ මේ hate speech කියලා ඒක මොනිටර් කරලා මේකෙන් ගලවන්න කියලා. දැන් මගේ Facebook එකේ මම ජාතිවාදීවත් ගහන්න මරන්න මෙහෙම කරන්න කියලා අපි කවදාකවත් අපි එතන නැහැ. මොකද අපි පටන් ගත්ත දවසේ ඉඳලා අපේ යාළුවෝ වැඩ කරන අය පවා සිංහල දෙමළ මුස්ලිම් අපි හැමෝම එකට වැඩ කරන්නේ. ඉතින් මගේ Facebook page එකේ කවදාකවත් එහෙම දේවල් අපි කතා කරලා නැහැ. හැබැයි අපිට අයිති දේවල් ගැන මම කතා කරලා තියෙනවා. ඒ කියන්නේ මම කූරගල ගත්තම කූරගල සිදුවීමේදී කූරගල අනවසර ඉදිකිරීම් ගොඩාක් තියෙනවා. ඒවට විදුලිය තියෙනවා. එතකොට හැබැයි අපේ චෛත්‍ය පන්සලට විදුලිය දීලා නැහැ මෙතෙක් කල්. ඉතින් ඒ අරගල තමයි අපි කරේ Facebook එකේ. දැන් 11 අපේ සිකුරාදා මගේ page එක ගැලවුණාන් පස්සේ පාට්ලි චම්පික ඇමතිතුමාගේ මාධ්‍ය ලේකම් ධනුෂ්ක රාමනායකගේ මේකක් යනවා මේ එයාගේ chat කරා කියලා chat conversation එකක්. ඒකේ තියෙන්නේ උඩ තියෙනවා කවුරු හරි page admin කෙනෙක් ලියපු විදිහට හරි අයියේ payment එක කවද්ද වැටෙන්නේ. එතකොට මේ මාධ්‍ය ලේකම් කියනවා next week. ඊට පස්සේ තියෙනවා වැඩේ හරි ඉරාජ්ගේ page එක TRC එකට කියලා block කරා. මෛත්‍රී block කරේ කියලා page වල ගස්සන්න. නැත්තම් ඕක අපිට කැරකේ. එතකොට
දැන් ඒ මාධ්‍ය ලේකම් ඊයේ ගිහිල්ලා පැමිණිල්ලක් දානවා CID එකට. එයා සැක කරනවා කියලා ප්‍රෙසිඩන්ට් මීඩියා එක. ප්‍රෙසිඩන්ට් මීඩියා එකෙන් තමයි මේ මේගොල්ලන්ට මෙහෙම මඩ ගහලා ඒගොල්ලන් තමයි මේ මේ දේවල් වලට ඉන්නේ කියලා. ඉතින් දැන් අපිට ඒකට සාධාරණ සැකයක් තියෙනවා මේගොල්ලන්ද මේක කරන්න කියලා. මේ මර්ධනය. මොකද පේජ් 1500ක් ගලවලා තියෙනවා. එතකොට මට තිබ්බ ඊළඟ ප්‍රශ්නේ තමයි දැන් Facebook එකේ ගොඩක් අය කියනවා මේ community standard violate කරා කියලා. හරි. දැන් මුලින්ම අපිට ආව එක community standard violation එකක් අපි දැන් මාත් ලංකාව මේක දැනුවත් ඥාරසාර සෝමින්වංශයේගේ ෆොටෝ එකක් දාන්න බෑ Facebook එකේ. ඒ කියන්නේ දැන් උන්වංශේව ත්‍රස්තවාදියෙක් විදියට තමයි Facebook එකේ හඳුන්වලා තියෙන්නේ. දැන් අපි කොහොමද ඒක දන්නේ? කොහෙද අපිට මේ data තියෙන්නේ? අපිට access තියෙන්නේ කොහොමද දැනගන්න අපිට මේ ස්වාමින්වංශයේ ෆොටෝ එකක් upload කරන්න බෑ? එතකොට අපේ අයිතියක් තියෙනවා අපි දැනගන්න. ඒ කියන්නේ රටේ ත්‍රස්තවාදියෙක් නෙමෙයි රටේ. එතකොට උන්වංශයේගේ ෆොටෝ එකක් දාන්න බෑ. කවුද මේවා මේ ලෝකෙට අරන් යන්නේ? කවුද මේවා පිටිපස්සේ ඉන්නේ? එතකොට අපි තවත් දේවල් හොයලා බලුවම මේ Facebook එකේ වැඩ කරන ශ්‍රී ලංකේන් පිරිසක් ඉන්නවා. මගේ ළඟ ස්ක්‍රීන්ෂොට් පවා තියෙනවා. දැන් සමහරට මේ දේ කිව්වන් පස්සේ ඒගොල්ලන්ගේ Facebook ප්‍රොෆයිල් වලට ගිහලා ඔක්කොම ටක් ගාලා ක්ලීන් කරලා පිරිසුදු කරගනි. මේ Facebook එකට වැඩ කරන අපේ ශ්‍රී ලාංකිකයන්ගේ ප්‍රොෆයිල් වල හිස්ටරි එකට ගිහිල්ලා බැලුවම ඒගොල්ලන් ෂෙයා කරලා තිනවා මේ UNP post. අපිට කිසිම දේශපාලනයක් ඕනේ අපි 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 මියුසිෂියන්ස්ලා මම පේශලා අපි හැමදාම අපි මියුසික් කරලා අපිට ඉස්සරහට යන්න ඕනේ. අපිට මේ පාර්ලිමේන්තුවට එන්නවත් අපිට එහෙම කිසිම අදහසක් නැහැ. දැන් මේගොල්ලන්ගේ ප්‍රොෆයිල් වලට ගියාම තියෙනවා මේ UNP post දාලා. ඒ කියන්නේ මේ UNP පාක්ෂිකයෝ. එතකොට මම තවත් හොයලා බැලුවා 2017 දී මේ Facebook එකට ලංකාවේ දාපු අය මේ මොකද සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරන්න තියෙනවා සමහර අයට. දැන් මේ හෙඩ් ක්වාටර්ස් දන්නේ නැහැ එතකොට. දැන් මේ පිරිස එතකොට දාලා තියෙන්නේ මේ UNP පාක්ෂිකය. දැන් අලුත්ම දේ තමයි දැන් හරි ඥානසාර ස්වාමින්වහන්සේගේ මොකද ෆොටෝ එකක් දාන්න බෑ. දැන් අලුත්ම එක තමයි අපේ මහානායක ස්වාමින්වහන්සේගේ කියපු කතාවක් ඊයේ පෙරේදා අපේ මේ ඉන්න ශ්‍රී ලාංකිකයන් පිරිසක් උන්වහන්සේගේ මේ මුළු වීඩියෝ එකම අහන්න නැතුව පොඩි කෑල්ලක් කපලා දැන් ඒක හේට් ස්පීච් කියලා දාලා තියෙනවා Facebook එකට. එතකොට ඉදිරියේදී අපේ මහානායක ස්වාමීන් වහන්සේත් එක්ක ෆොටෝ එකක්වත් වීඩියෝ එකක්වත් කිසිම දෙයක් Facebook එකට අප්ලෝඩ් කරන්න බෑ. ඔටෝමැටිකලි ගලවන විදියට තමයි මේගොල්ලන් මේ හදන්නේ. ඒ කියන්නේ දැන් මේ අපි කවුද මේව කන්ට්‍රෝල් කරන්නේ? අද වෙනකොට අබ්දුල් රාසික්ගේ ෆොටෝ හරි එයාගේ වීඩියෝ හරි තහනම් කරලා තියෙනවද? තවිජන දම සංවිධානයේ අද වෙනකන් තහනම් කළාද? ISIS තහනම් කළාද? ISIS තහනම් කළා නැහැ. ISIS තහනම් කළා නැහැ. ISIS IS IS එක කියන එකට අපි තමයි කරලා තියෙනවා. නමුත් අපි අර ප්‍රබවය තහනම් කරන්නේ නැතුව පල්ලෙය ශාකා තමයි තහනම් කරලා තියෙන්නේ. NDJ තහනම් කරා, අනිත් එක තහනම් කරා, IS එක තහනම් කළා දැන් තාම නැහැ. ඒක තමයි. දැන් Facebook එකේ එතකොට අපේ ස්වාමින්වහන්සේ කෙනෙක්ව තහනම් කරන්න පුළුවන් නම් ඇයි දැන් එතකොට මේ බුදුරජාණන් වහන්සේ මිනිමස් කෑවා කියලා කියපු අර මනුස්සයාට ප්‍රශ්නයක් නැහැ. යාගේ වීඩියෝ ෆොටෝ ඕන දෙයක් දාන්න පුළුවන්. දැන් මේවා පිටිපස්සේ ඉන්නේ කවුද? ඒක තමයි අපිට තිබ්බ ඊළඟ ප්‍රශ්නේ. මොකද දැන් මේක බොහොම සංවිධානාත්මකව මේ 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 කරන වැඩක්. මොකද ඉදිරියේදී මැතිවරණයක් තියෙනවනේ. දැන් මේ පිරිස කරන්නේ මේ මැතිවරණයට ලෑස්ති වෙනවා. ඒ කියන්නේ මේක මර්ධනයක්. ඒගොල්ලන්ට තේරුණොත් මේ අපිට ප්‍රශ්නයක් මේගොල්ලන්. මේගොල්ලන් අපිට ත්‍රෙට් එකක්. මොකද දැන් මේගොල්ලන් ගොඩක් බලන්නේ මේ අලුත් ඡන්දනේ. ගිය 2014 දී ලංකාවේ ෆ්‍රී වයිෆයි දෙනවා කියලා පුංචි කාර් දෙනවා කියලා මේ දේශපාලන ගැන මේ කතා අපිට දේශපාලනේ වැඩක් නැහැ. එහෙම කියලා මේ රැවටුණු පිරිසක් ඉන්නවා මේ අලුත් ඡන්ද. අලුත් ඡන්ද මේ අවුරුද්දේ මං හිතන්නේ ලක්ෂ 17,000ක් ඉන්න අලුතෙන් ඡන්දේ ප්‍රකාශ කරන අය. දැන් මේ පිරිස තමයි අපේ රටේ ජනාධිපතිතුමාව ගෙනාවේ 2014 ඡන්දේ දීලා. දැන් මේ තරුණ පිරිසම තමයි මේ අවුරුද්දේ ජනාධිපතිතුමාට විරුද්ධව මේ Facebook එකේ ගොඩාක් කනගාටුවෙන් ඉන්නේ. මම හිතන්නේ මේක ජනාධිපතිතුමා සමහරට දන්නේ නැතුව ඇති. ඒකයි අපි හිතුවේ මේක ගෙනලා ජනාධිපතිතුමාට මේක කියන්න ඕනේ කියලා. සමහර වෙලාවට ජනාධිපතිතුමාවත් දන්නේ නැතුව ඇති මෙහෙම page මෙහෙම ගලවලා මේ 1500ක් මෙහෙම කරලා මෙහෙම මර්ධනයක් වෙනවා කියලා. ඉතින් මම ඇත්තටම ඉල්ලා සිටිනවා දැන් ඊයේ චම්පික ඇමතිතුමාගේ මාධ්‍ය ලේකම් රජයේ සේවය කරන කෙනෙක් ආණ්ඩුවේ වැඩ කරන කෙනෙක් කියනවා නම් ප්‍රෙසිඩන්ට් මීඩියා එක සැක ගන්නවා කියලා අපිත් එනම් සැක ගන්නවා. ඒ කියන්නේ මේ වෙලාවේ ජනාධිපතිතුමා අපි ඉල්ලා සිටිනවා මේකට පරීක්ෂණයක් පවත්වන්න.
ඒකෙන් එහෙම කරනවාද කියලා අපිට දැනගන්න ඕනේ පේජ්ල අපිට දැනගන්න ඕනේ මොකද මේක ලොකු ප්‍රශ්නයක් මොකද ඉදිරියේදී අපිට සින්දුවක්වත් එළියට දාගන්න වෙන්නේ අපිට නිර්මාණයක් කරන්න බෑ දැන් ගොඩක් අය කියන දේ තමයි පේජ්ල මේ අපි මේ ආණ්ඩුවේ වැඩි විතරද කතා කරන්නේ අපි මේ ආණ්ඩුවේ මේ අපි අඩු ගොඩක් මියුසික් වීඩියෝස් වලදී අපි අපි කරපු ඔය වස්සානේ හීනේ ඉඳලා අපි ඔය ඕගලන් දැන් නිවුස් වල ටීවී වල දකින කතන්දර අපි අවුරුදු ගහන්න කලින් කිව්වා අපි මනුසතා කරපු ගීත එහෙම සීනුම දේවල් ඒ විදිහටම ඇත්ත වුණා. ඉතින් දැන් අපි කියන්නේ මේකට පරීක්ෂණයක් පවත්වලා දෙන්න මම දන්නේ මගේ Facebook page එක ආයි මට ලැබෙයිද කියලා. හැබැයි මේ වෙලාවේදී මාත් එක්ක ලොකු පිරිසක් එකතු වෙලා ඉන්නවා මාත් එක්ක YouTubers ලා මාත් එක්ක Facebook එකේ ඉන්න අය පේජ් කරන අය මාත් එක්ක දැන් අපි පේජ් එක ගැලවිලා මම අලුත් පේජ් එකක් දැන් පැය 24 පැය 48කට කලින් වගේ ඕපන් කරා දැන්ට මේකේ ලක්ෂයකට ලඟ වෙන එකතු වෙලා ඉන්නවා මේක Facebook headquarters වලට ගෙනියන්න ඕනේ මේ රටේ මෙහෙම මර්ධනයක් තියනවා කියලා නැත්තම් වෙන්නේ මේක දිගටම වෙනවා මොකද අපි කැමති නෑ දැන් ආයි 2020 ආයි ඊළඟ ආණ්ඩුවක් මේ ආණ්ඩුව වෙනස් වෙනවා කියලා කියමු අපි කැමති නෑ ආයි මේ මර්ධනය කරන්න කා වුණත් මොකද මේක අපේ නිදහස Facebook එකට දේශපාලනය කියන්න එපා මර්ධනය කරන්න එපා මේ මේක ගලවන්නේ මේක ගලවන්නේ ආණ්ඩුවේ වැරදි පෙන්නුවොත් මොකද අපි අපි ආණ්ඩුවේ වැරදි පෙන්වන්න ඕනේ නැත්තම් කොහොමද හදාගන්නේ අපි ඇමතිතු කෙනෙක්ගෙන් අපි විදුලිය ඉල්ලනවා නම් අපි කියනවා නම් පෝස්ටර් ගහන්න එපා කියලා ඒක අපේ අයිතිය අපි අපි ඇමතිතුමාලා මොකද අපේ රටේ නායකයින්ට අපිට කතා කරන්න තියෙන තැන හැබැයි මේගොල්ලන් දකින්නේ මේක අපි Facebook එකේ හරි YouTube එකේ හරි දාපු ගමන්ම ලুকু පිරිසක් අපිත් එක්ක එකතු වෙන හින්දා ඒක දැන් මේගොල්ලන්ට ප්‍රශ්නයක් වෙලා තියෙනවා දැන් ඒ කියන්නේ රටේ සමහරට ඇමතිවරු හිතන ඇති මේක පාලනය කරගන්න බෑ කියලා. ඒක හින්දා තමයි මේ අපිව මර්ධනය කරන්න හදන්නේ. අනිත් එක තමයි දැන් අවුරුදු 4ක් 5ක් ඊට වැඩි මම හිතන අවුරුදු 7ක් 30 සහරාන්න කොහොමද Facebook එකේ ඒගොල්ලන්ගේ කැම්පේන් කරේ? කමියුනිටි වයලේෂන් වදින් නැතුව එහෙම report කිසි දෙයක් strike වදින් නැතුව ඒගොල්ලන් කොහොමද ඒගොල්ලන්ගේ අන්තවාදය Facebook එකේ අවුරුදු ගානක් පැතිරුවේ? දැන් අපිට තියෙන ප්‍රශ්නේ එකේ ඒගොල්ලන්ගේ Facebook page ගලවලා නැහැ. ඒගොල්ලන්ගේ ඔගලන් තාම හොයලා ගියොත් history එකට ගියාම සියලුම දේවල් තියෙනවා. එතකොට ඇයි මේ සිංහල බෞද්ධ දේවල් වලට විතරක් හැමදෙස්සෙම ගහන්නේ මේ? කවුද මේකේ පිටිපස්සේ ඉන්නේ? ඉතින් ඒක ගැන තමයි අපි හොයලා බලන්න කියන්නේ. ඒකට මම මේ fight එක Facebook headquarters වලටම අරන් යනවා. ඉතින් මම මාධ්‍ය ඔගලන්ගේ හැමෝම සහෝදරයන්ගෙන් ඉල්ලන්නේ මේක වෙනුවෙන් fight කරන්න. මොකද විශ්වාස කරන්න මම කියන දේ මේක ඔගලන්ට හෙට වෙනවා. ඔගලන්ට ඊළඟට සමායට Facebook page එක නැති වෙයි. ඔගලන්ගේ එක අයිතිය ඊට පස්සේ සමායට මාධ්‍යයට මොකක් හරි පහරක් දෙයි. ඕක ඔතන තමයි යන්නේ. ඒ වගේ මම ඉල්ලා සිටිනවා අපේ විපක්ෂයේ ඉන්න මන්ත්‍රීවරුන්ගෙන් මේක මේක පිළිබඳව පාර්ලිමේන්තුවේ කතා කරන්න. ඔගලන් මේක පාර්ලිමේන්තුවේ කතා කරන්න වෙනවා අනිවාර්යයෙන් මොකද මේ රටේ මේක ඉදිරියේදී අපේ තරුණ තරුණියන්ට ලොකු ප්‍රශ්නයක් වෙනවා අපිට නිදාසේ Facebook post එකක්වත් දාන්න බැරි තරක් ඉදිරියේදී ඒක තමයි වෙන්නේ ඒකින්ද මම ඉල්ලා සිටිනවා අපේ මන්ත්‍රීවරුන්ගෙන් ඇමති ආණ්ඩුවේ ඉන්න අයත් අපිට මේකට උදව් කරන්න මේ ගැන කතා කරන්න මොකද මේක මර්ධනය කරන එක වැරදි අපි වෙනුවෙන් කතා කරන්න කියලා මම ඉල්ලා සිටිනවා බොහොම ස්තුතියි අද ආපු හැමෝටම ස්පෙෂල් අයිබුවන් සියලුම දෙනාට බොහොම ස්තුතියි පැමිණිය එක ගැන. ඔය ඇත්තම කියනවා නම් කලාකරුවෙක් විදිහට අපි කලාකරුවෝ විදිහට කතා කරොත් අපි දේශපාලඥයෝ නෙමෙයි ඇත්තම කියනවා නම්. සමහර වෙලාවට අපිට දේශපාලඥයෝ පක්ෂ විපක්ෂ ભેදකින් තොරව අපිට ඉරාජ නේද? සමහරවිට කතා කරලා තියෙනවා මල්ලි හරි මොකක් හරි කියලා ඕගොල්ලෝ අපිට සහයෝගය දෙන්නකෝ. ඕගලන්ට ඉන්න ලොකු ෆෑන් බේස් එකක්, ඕගලන්ට ලොකු රසික ප්‍රජාවක් ඉන්නවා. ඒගොල්ලෝ එක එකතු වෙලා අපිට සහයෝගය දෙන්නකෝ. අපි කියනවා හරි ඔයගොල්ලෝ හොඳ වැඩක් කරනවා නම් අපි ඒකට දෙනවා. අපි ඒ සහයෝගය දෙන්නේ අපේ මේ සෝෂල් මීඩියා, එතකොට අපි මේ Facebook කරවම මේවා ඒ දේවල් හරහා. මේ සියලු දේවල් අපි බොහොම අමාරුවෙන්, ඒ කියන්නේ අපි නිර්මාණ කරලා ඒවට අපි අතින් වියදම් කරගෙන, එතකොට අපේ දෙමව්පියන්ගේ සල්ලි හරි එහෙම නැත්නම් අපි අපේ නම් දෙමව්පියන්ගේ සල්ලි නැහැ. නමුත් අපි බොහොම අමාරුවෙන් දුක් මහන්සි වෙලා හම්බ කරගන්න සල්ලි වලින් තමයි මේ නිර්මාණ කරන්නේ. මේ නිර්මාණ අපි ප්‍රේක්ෂකයන්ට දීලා තමයි අපි අපේ ඒ ගොඩ වර්ධනය කරගන්නේ. එතකොට ඒක අපේ දේශපාලඥයෙක් ඉන්නවා නම් පක්ෂ විපක්ෂ ભેදකින් තොරව මම හැම වෙලෙම කියන්නේ අපිට කියනවා නම් උදව් කරන්න කියලා ඒ අපි එකතු කරගත්ත ගොඩෙන් තමයි අපිට උදව් කරන්න කියන්නේ. එතකොට අපි උදව් කරනවා.
එහෙම උදව් කරායින් පස්සේ අපි කියමු හොඳ වැඩක් නම් අපි උදව් කරනවා. අපි කියමුකෝ අපි මේ උදව් කරපු ඇමතිතුමා හෝ අගමැතිතුමා හෝ ජනාධිපතිතුමා හෝ කවුරු හෝ වැරද්දක් කරනවා කියලා. අපි කියමු මේ රටට ලොකු විනාශයක් කරා. අපි කියමු රටට වැරද්දක් කරා. ඒකම අපිට ගහන්න අයිතියක් නැත්තම් මෙන්න මෙයා මේ විදිහට කරා. මෙන්න මේ විදිහට එක්කෝ හොරකම් කරලා එහෙම නැත්තම් අනවශ්‍ය විදිහට දැන් ওই විල්පත්තුව දීලා තිබුණේ විල්පත්තුව දීලා දිනවා. මෙන්න මෙයා මේක දීලා. මෙන්න මේ රටෙන් මෙන්න මේ කොටස මේගොල්ලන්ට විකුණලා කියලා අපේ පේජ් එකකින් අපිට ගහන්න බැරි නම් වැඩක් නැහැ. එතකොට අපි හොඳ විතරද? එතකොට අයි අපිව පාවිච්චි කරලානේ ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ හොඳ විතරක් කියන්න. අපි මේ බොහොම දුක්මාංශ වෙලා ඉරාජ්ගේ 111ක පේජ් එකක් ඒක 111ක් හිටියා. ඒ 111 ඉන්නේ එකක් ලංකාවේ අපේ ඉන්න රසික පිරිස, අනිත් එක තමයි පිටරටවල් වල ඉන්න පිරිස. එතකොට පිටරටවල් වල ඉන්න ශ්‍රී ලාංකිකයෝ, පිටරටවල් වල ඉන්න විදේශික යාළුවොත් අපේ ඉන්නවා මේ පේජ් වල. එතකොට ලෝකයේ ඉන්න පිළිගත් සංගීතඥයෝ, ඒ කියන්නේ ජනප්‍රිය, ඒ වගේම ලෝකෙ පිළිගත් සංගීතඥයොත් ඉන්නවා මේ පේජ් වල අපිත් එක්ක. සමහර වෙලාවට අපි ලංකාවේ මොනවද කරන්නේ ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ කමෙන්ට් එක දෙනවා. සමහර වෙලාවට අපි ඒගොල්ලන්ගේ දෙයක් බලලා අපි ඒගොල්ලන්ට කමෙන්ට් එක දෙනවා. අපි මේ එහෙම ගමනක් අපි යන්නේ. එහෙම නැතුව අපිට මේ දේශපාලඥයන්ගේ එක එක මේ මෝඩ මේ දේවල් බල බල ඉන්න අපිට ඇත්තටම වෙලාවකුත් නැහැ, වැඩකුත් නැහැ. අනිත් එක මම මගේ එක දෙයක් මම ඉල්ලා සිටින්නේ හිතලු වලට වැඩ කරලා මේ දේවල් බ්ලොක් කරන එක, ඒ පදනමක් නැතුව බ්ලොක් කරන එක, ඒ දේවල් කරන්න නරකයි. එක්කෝ තියෙන්න ඕනේ මොකක් හරි දෙයක්, මෙන්න මේ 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 දේවල් මේකේ බෑ. එක්කෝ මේ මේ එහෙම දෙයක් මුළු ලෝකෙම අපි මොකක් හරි ඇජෙන්ඩාවක් හැදෙනවානේ. නමුත් මං හිතන්නේ ලංකාවේ එහෙම නැහැ. අපි ලංකාවේ දැන් අර ඉරාජ් ඉස්සලා කිව්වා වගේ සහරාන්න කොහොමද මේ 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 දේවල් එක දිගට ඒගොල්ලෝ කරගෙන ගියේ. දැන් අබ්දුල් රාසික් වගේ හාල් පාරුව ගෙනල්ලා ඉවර වෙලා මීඩියා නෑ. ඇත්තටම අපි එහෙම තරහක් නෑ. අපි මුස්ලිම් මිනිස්සුත් එක තරහක් නෑනේ. අපිට තියෙන්නේ මුස්ලිම් මිනිස්සුත් එක තරහ නෙමෙයිනේ. අපි මොනවා වුණත් අපේ රට මේක. මේ රටත් එක්ක තමයි අපි හැමදේම කරගන්න ඕනේ. ඉතින් මේ අපි ජීවත් වෙන්න ඕනේ මේ රට ඇතුලේ. අපි මියුසික් කරන්න ඕනේ මේ රට ඇතුලේ. අපි කලාව කරන්න ඕනේ මේ රට ඇතුලේ. අපේ මේ සංස්කෘතිය තමයි අපි ලෝකෙට ගෙනියන්න ඕනේ. ඒක අපි දකලා තිනවා. ඉන්දියාවේ ඉන්න ජ්‍යෙෂ්ඨ සංගීතඥයෝ ඒ සියලු දෙනා ඒ දේ කරගෙන යනවා. අපේ අපි කියන්නේ වැරදි දෙයක් තියෙනවා නම් අපි ඒක Facebook එකේ දාලා පෙන්නනවා. ඒක ජනාධිපතිතුමාද කරන්නේ, අගමැතිතුමාද කරන්නේ, විපක්ෂ නායකතුමාද කරන්නේ, ඒ කාගේවත් රට නෙමෙයිනේ මේක. මේක අපේ රට. අපි සියලු දෙනාගේ රට. එතකොට ඒගොල්ලන්ව අපි මෙතනට පත් කරන්නේ අපි අපිව නියෝජනය කරන අපේ නායකයෝ. ඔබතුමාලා ගිහිල්ලා අපිට මේ මේ බැසිකිලි පෙළිය හදලා දෙන්න. ඒක ලුකුවට ප්‍රොමෝට් කරගෙන බෝඩ් ගහගෙන Facebook වල දාගෙන දඟලන්න දෙයක් නෙමෙයි. අපි කියමු ඒ ඒ ඒ ඒ ටිකෙන් ඒ හදන පේලියෙන් එයා වැඩිපුර සල්ලි අපි කියමු ඒ ඒ ඒ ඒ ෆන්ඩ් එකෙන් එයා ගහලා කියලා. අපි කියමු කවුරු හරි කෙනෙක්. අපි ඒක දැක්කොත් අපි ඒක Facebook එකේ දාලා කියලා මෙන්න මෙයා මේ වගේ ජරා වැඩක් කරා. මෙයා මේ වගේ බලු වැඩක් කරා. අනිත් එක එහෙමයි. ඇඩ්වර්ටයිසින් කැම්පේන් එක පොඩි දෙයක් කරලා ඉවරලා ඊට පස්සේ ඒක ඇඩ්වර්ටයිසින් කැම්පේන් එක මිලියන ගාණක් වියදම් කරනවා සමහරට කෝටි ගාණක් වියදම් කරනවා. ඒක අවශ්‍ය නැහැ. අවශ්‍ය නැහැ. අපි කියන්නේ ඒකයි. අපි අපිට මොනවා වුණත් අපි මේ රට දැන් එක තැනකට ඇවිල්ලා තියෙනවා. අපි මේ අපි නිකන් අන්තිම භාගයේ වගේ අපි මේ ඉන්නේ. අපි එජ් එකේ ඉන්නේ. අපි ඒ නිසා දැන් අපිට දැන් සමාගේ නම් පේජ් එකේ ලොකු ගාණක් නැහැ. මම හිතන්නේ 50,000 ගාණක් විතර ඉන්නේ. සමහරක දැන් ගෙදර යනකොට ඒක නැති කරලා තියෙයි දැන් නැහැ. කමන්නේ ඒවට ඇති කරාට ප්‍රශ්නයක් නැහැ. අපිට ලංකාවේ අපේ මිනිස්සු ඉන්නවා, අපේ සියලු දෙනා අපිත් එක්ක ඉන්නවා. අපි කියන්නේ දේශපාලඥයෝ සුන්දරව මේ රට ගොඩ ගන්න අපි මේ මේ අපි එකට එකතු වෙලා වැඩ කරමුකෝ. අපි සමාජ මාධ්‍ය හරහා අපිට කරන්න පුළුවන් උදව් අපි කරන්න. එතකොට ඒ අපේ දේවල් බ්ලොක් කරන එකවත් අපිව නිකන් මේ දේවල් අයින් කරන එක නෙමෙයි. අපි ඔක්කොම එකතු වෙලා අර අර ඉස්සල කිව්වා වගේ තවුහීද් ජමාත් සංවිධානයේ එකයි තහනම් කරගන්න පුළුවන් මොනේ. ප්‍රස්ථ ප්‍රහාරය වුණාම එක පාරට පටන් ගන්න එපා. නෑ මුන්ගේ ඔක්කොම තහනම් කරනවා අපි කියලා එතනට එන්න එපා. එතනට එන්න මේ දෙයක් නෑ. අර අරක විතර බොහොම අමාරුවෙන් අර එපා හරි හරි අපි දැන් හරි කරන්නම් කරනවා වගේ තමයි. IS එක තහනම් කරලත් නෑ. ඒ දේවල් නෑ. තව්හීද් ජමාත් කියන එක සම්පූර්ණ තව්හීද් ජමාත් ඉන්නවා තියෙනවා. තව්හීද් ජමාත් පල්ලිත් ඕපන් වෙනවා. දැන් අපේ ගෙවල් පැත්ත එකක් තියෙනවා. ඒකටත් එනවා යනවා කට්ටිය. LTT කියලා කිව්වොත් එහෙම මට නම් LTT කියලා කියන සිල් ඇඳුමෙන්දන් ඉන්න LTT තමයි. දෙමළ මිනිස්සු නෙමෙයිනේ. LTT. තව්හීද් ජමාත් කියලා කිව්වොත් දැන් මට ඉන්නේ කෙලින්ම ත්‍රස්තවාදී හැඟීමක්. එතකොට ඇත්ත මේක සමා වෙන්න ඕනේ. මුස්ලිම් ප්‍රජාව නෙමෙයි. මුස්ලිම් ප්‍රජාව වෙනයි. අපේ ඕන තරම් අපේ මිනිස්සු ඉන්නවා. අපි එතකොට අපේ රටට මොන හරි ප්‍රශ්නයක් කරනවා. දැන් මම පාරේ යනකොට මම දකිනවා නම් මිනිස්සෙක් කාට හරි වෙඩි තියන්න හදනවා. මට පුළුවන් නම් දැන් අද ලෝකේ සමාජ මාධ්‍ය හැදිලා තියෙන විදිහට ඒක ටග් ගාලා වීඩියෝ කරලා මට Facebook එකේ දාන්න පුළුවන්. දාලා ඉවරලා මේ මනුස්සයට ඒ
මේ වෙඩි තියන්න ගිය මනුස්සයට වෙඩි තිබ්බ මනුස්සයට අපිට පුළුවන් ඒ නේද ඒ ඒ ඒ වැරද්දට ඒ දඬුවම අරන් දෙන්න. එහෙම නැත්නම් මොකක් හරි කාට හරි දැන් අපි හොඳටම දැකලා තියෙනවා අද අපේ රටේ අපි මේ මහලුගුවට කතා කරාට අපේ මේ හිටපු සහ දැන් ඇවිල්ලා ඉන්න සියලුම ගවර්න්මන්ට් කතා කරාට අපි අර ගම්වලට ගියාට පස්සේ මිනිස්සු දහ දුක් විඳිනවා. අපි සමාජලට ෂෝ එකකට ගියාම දකිනවා. අපි ඒක වීඩියෝ කරගෙන ඇවිල්ලා අපි සමාජගත කරනවා. සමාජගත කරායින් පස්සේ සමහර විට මේ රට ඇතුලේ ඉන්න ව්‍යාපාරිකයන් එතකොට ධනපතියෝ මේගොල්ලෝ සියලු දෙනා ඒගොල්ලන්ට උදව් කරනවා. මේ මේක ඇතුලේ මෙහෙමයි. සමහර මිනිස්සු ඉන්නවා Facebook ඒ දේවල් වැරදියට පාවිච්චි කරන. ඒක අපිට අදාළ නැහැ. ඕනම දෙයක් මිනිස්සු දැන් මොකද පාර්ලිමන්ට් එකට ගියා කියලා දැන් හොඳ විදියට පාවිච්චි කරනවද මේ තියෙන පෝස්ට් නැහනේ. ඒගොල්ලෝ ගත්ත ඇමතිවරු කම් මන්ත්‍රීකම් ඒ දේවල් ගොඩක් වෙලාවට හොඳ විදියට පාවිච්චි කරන්නේ නැහනේ. ඒ වගේ Facebook වල නරක විදියට පාවිච්චි කරන දේවල් තියෙනවා. අපි කලාකරුවෝ විදියට දැන් අපිට ප්‍රශ්නයක් නැතුව අපේ තියෙන නිර්මාණයක් අපිට එළියට දාගන්න තියෙන්නේ මේක විතරයි. එතකොට අපිට අපේ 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 අපි කරන මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් එහෙම නැත්නම් අපි වෙන රටක් එක්ක කරන කලබරේෂන් එකක් මොකක් හරි දෙයක් අපිට කරන්න තියෙන්නේ මේක. එතකොට පදනමක් නැතුව මම ඉල්ලා සිටිනවා අපේ රජේ පදනමක් නැතුව මේ දේවල් තහනම් කරන්න. එහෙම නැත්නම් වැරද්දක් මේකෙන් පෙන්නුම දැන් අපි හොඳටම උදාහරණේ ඉරාජ් මතකනේ 2014 ජනාධිපතිවරණයේදී ජනාධිපතිතුමාට වැඩියෙන්ම සපෝට් කරේ Facebook එකෙන් නේද? ඔව්. වැඩියෙන්ම සපෝට් කරේ Facebook එකෙන්. එතකොට අපිත් ඒ කාලේ තිබුණානේ ඒ කාලෙත් මාධ්‍ය මර්ධනයක් තිබුණා අරවා මේවා තිබුණා ඒ දේවල් ඔක්කොම තියෙද්දි අපිත් Facebook එකකින් අරින් මේ සමහරලාට සපෝට් කරා. කියන්නේ බොරු කියන්න ඕනේ මමත් සපෝට් කරා. මම මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ඔහුම නොවේද ආයෙත් මිතුරා සින්දුව හදලා දීලා ඉවර වෙලා ඒ පැත්තේ ඒ කියන්නේ එහෙම නෙමෙයි. ඒ ප්‍රශ්නයක් නැහැ. කලාවනේ ඒ සින්දුව ඉරාජ් කිව්වා මෙන්න මේක හදලා දෙන්න කියලා ඒ සින්දුව හදලා දීලා ඉවරලා ඒකේ වොයිස් කරවල ඉවර වෙලා අපි මේ පැත්තෙන් අර ඒ පැත්තේ ඒ කාලේ තිබ්බ ප්‍රශ්නත් එක්ක අපිට ඕනේ රට අපිට තරහක් නැහැ ජනාධිපතිතුමා එක්කවත් මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා එක්කවත් රනිල් වික්‍රමසිංහ මහත්මයා එක්කවත් කාගේවත් එක්ක අපිට තරහක් නැහැ අපිට පෞද්ගලිකව අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ ඒගොල්ලොත් මේ රටේ මිනිස්සු අපිත් මේ රටේ මිනිස්සු ඒගොල්ලන්ට අපි ඒක වරප්‍රසාදයක් දීලා තියෙනවා ඔබතුමාලා කමන්නෑ ඕන දෙයක් කරන්න ඕගොල්ලෝ යනකොට අපි පාරෙන් අයින් වෙන්න මේ රටේ ඒත් ඒකත් කළ දෙන්න ඔබතුමාලගේ දරුවෝ මුණුබුරෝ මේ එතකොට දුවලා මේ සියලුම දෙනා ඔයගොල්ලොත් එක්කගෙන ගොඩ යන්න නමුත් අපිට මේ රටට වැඩක් කරන්න කියලානේ අපි කියන්නේ අපි වෙන දේවල් කියන්නේ නැහැනේ ඔයගොල්ලෝ ගොඩ යන්න ප්‍රශ්නයක් නැහැ ඔයගොල්ලෝ මුදු කොහොම දාගන්න ලංකාවේ තියෙන හොඳම මැනික් ටික දාගන්න අපි එපා කියනවද නැහැ නේද හොඳම බ්‍රේස්ලට් ටික දාගන්න හොඳම ගෙඩි ගෙඩි ඒවා ටික දාගන්න අරක දාගන්න මේක දාගන්න අරහෙ යන්න මේ යන්න පිටරට ඕන්නම් පිටරට යන්න ජනාධිපතිතුමාට අපි එපා කියලා තියෙනවද හිතුනොත් එතුමා චීන යනවා අපි එපා කියලා නැහැ අපි කියන්නේ එක දෙයයි ඕගොල්ලෝ මොනවාරි දෙයක් කරනවා නම් අපිට තියෙන මේ සමාජ මාධ්‍ය විතරයි මේක තහනම් කරන්න අර දේවල් මේ දේවල් කරන්න ලෑස්ති වෙන්න එපා මොකද මේක අපි සියලු දෙනාගේ රට අපිට නිදහස ඉන්න තියෙන්න ඕනේ අපි අපේ යාළුවෝ ඉන්නවා හොඳ සංගීතඥයෝ ඉන්දියාවේ ඉන්නවා අපි මේ මිනිස්සුත් එක්ක කතා කරන්නේ මේ මිනිස්සුන්ට මේ ප්‍රශ්න නැහනේ ඒ ඉන්ඩියන් ගවර්න්මන්ට් එකට පුළුවන් ද ෂාරුක් ඛාන්ගේ පේජ් එක කොයිම වෙලාවකවත් තහනම් කරන්න එහෙම වුණොත් එහෙම ගවර්න්මන්ට් එකත් තහනම් වෙනවා අපේ රටවල තමයි මේ ප්‍රශ්නේ ඒ නිසා අපි කරුණාවෙන් ඉල්ලා සිටිනවා අපි කිසිම තරහක් නැහැ හොඳ දෙයක් කරනවා නම් රට සේවයක් කරනවා නම් අපි ඕනම දේශපාලඥයෙකුට සහයෝගය දෙනවා ඒ සහයෝගය ලබා දෙන්නේ ඒගොල්ලන්ගේ ටෙන්ඩර් එක ගන්නවත් එහෙම නැත්නම් ඒගොල්ලන්ගෙන් කමිෂන් එකක් ගන්නවත් අපිට එහෙම කිසිම දෙයක් ඕනේ නැහැ අපි මේ ජනතාවගේ බදු මුදලින්වත් ඒ සියලුම කිසිම දෙයකින් නෙමෙයි අපි මේ වැඩ කරන්නේ අපි දුක් මහන්සි වෙලා කරන මොකක් හෝ නිර්මාණයක් එක තමයි අපි මේ රසික ප්‍රජාව මේ සියලු දේවල් අපි අරගෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ අරගත්ත දෙයට තමන්ට දීලා තියෙන බලය අනිසි විදියට පාවිච්චි කරලා අපිට මේක කරන්න පුළුවන්. අපි තමයි මේකේ මේ අපි VIP. ඒ නිසා අපි ඕන දෙයක් මේ රට ඇතුලේ කරනවා කියන මානසිකත්වයේ ඉන්නේ නැතුව ඔබ තමුන්වහන්සේලත් මේ සියලු දෙනාත් අපි ඔක්කොම එකතු වෙලා මාධ්‍ය සියලුම දෙනා එකතු වෙලා මේ රටට වැඩක් කරන්න සමාජ මාධ්‍ය හරහා එම නැත්නම් අපේ තියෙන අපේ ප්‍රධාන මාධ්‍ය හරහා වැඩ කරන්න රජයනොත් අපිට සහයෝගය ලබා දෙන්න මේ වගේ වැඩ මේ වගේ පේජ් තහනම් කරන එහෙම නැත්නම් මොකක් හරි දාන පෝස්ට් එකකට ඌව රෑට අරන් ගිහලා ඉවරලා හොඳටම ගහලා එහෙම නැත්නම් ඒ කරන මර්ධනය ඒ දේවල් කරන්නේ නැතුව අපිට හොඳින් මේ වැඩ සියලු දේවල් කරගෙන යන්න එක්ක මේ ගවර්න්මන්ට් එකම හරි එහෙම නැත්නම් ඊළඟට පත් වෙන ගවර්න්මන්ට් එකත් මේ වගේ වැඩ නොකර ආයි මේ වගේ ප්‍රෙස් කොන්ෆරන්ස් තියන්න ඉඩ තියන්නේ නැතුව ඉස්සරහට වැඩ කර නිදහසේ අපිට මේ වැඩ කරගෙන යන්න අවස්ථාව ලබා දෙන්න කියලා සියලුම දෙනාගෙන් ඉල්ලා සිටිනවා ජය වේවා හැමෝටම බොහොම ස්තුතියි
කියන අර වාරණය කියන එක ශිෂ්ට සම්පන්න සමාජයක ක්‍රියාවලියේ ස්වරූපයක් ගන්න එක අපි සෑහෙන ඈත ඉඳලා දැන් අපි මෙතනට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අපි ඉල්ලන්නේ මේ අපේ අපේ මුඛ්‍ය අදහස් දැක්වීම මේ වෙලාවේ කරන්නේ වාරණය කියන එකට ඒක අතර ගන්න එපා. වාරණය කියන්නේ ශිෂ්ට සමාජයක ක්‍රියාවලියක් නෙමෙයි. වාරණය කියන එක අපි ස්වයං වාරණයක් කියලා කටයුතු කරන තත්ත්වයට අද අපි ශිෂ්ට වෙලා තියෙනවා. ඒ නිසා කරුණාකරලා මේ අපේ අදහස් දැක්වීම අපිට කියන්න තියෙන දේවල් සම්බන්ධයෙන් මේ වාරණය කියන මෙවලම තවදුරටත් පාවිච්චි කරන්න එපා කියන කාරණේ. අනිත් එක සමාජෙත් පොඩි දෙයක් තියෙනවා. දැන් මිනිස්සු බයයි දේවල් අනවශ්‍ය දේවල් කරන්න. මොකද කොයි වෙලේ Facebook එකේ වැටෙයිද නැ. අඩුමතරම අපි කලාකරුවොත් බයයි අනවශ්‍ය වැඩ කරන්න. අපිත් බයයි. ඒ කියන්නේ අපි කැමති නැහැ. ඒ කියන්නේ මිනිස්සු පොඩි ඩිසිප්ලින් එකකුත් හැදිලා තියෙනවා මේ රට ඇතුලේ. මේ කොයි වෙලේ හරි කවුරු හරි දැන් මොකක් හරි Facebook එකට දායිද කොහෙන් හොරෙන් වීඩියෝ කරගෙන ඉදීද. ඒක නිසා මේ හැම එකකම පොඩි පොඩි ඩිසිප්ලින් එක හැදීගෙන යනවා. විනයක් ඇති වෙලා තියෙනවා. දේශපාලඥයොත් බයයි. නේද? සමහර දේවල් අපි දැකලා තියෙනවා පහුගිය කාලේ. ඒ නිසා ඒගොල්ලොත් බයයි. ඒ නිසා මේ විනයකුත් මේක ඇතුලේ හැදෙනවා ඉතින්. ආහ ප්‍රශ්න වර්තව. ඔයින්ද? නේ ඔයින් ඔය. තමාගේ Facebook එක බ්ලොක් කරා කියලා චෝදනාවක් කරනවා. ඔව්. ඔක් කවුද කරේ? Facebook ආයතනයට චෝදනාවක් කරනවද ආණ්ඩුවට? මේ අපිට දැනට ලැබිලා තියෙන තොරතුරු අනුව ඕක කලින් සිදුුන්නේ නැහැ ওই සිදුවීම. දැනට අපිට ලැබිලා තියෙන තොරතුරු අනුව මේ hate speech monitor කරන්න කියලා Facebook එකෙන් ලංකාවට කියලා තියෙනවා. ඒකෝර ලංකාවේ කට්ටියක් මේකට පත් කරලා තියෙනවා. දැන් ඒජන්ට්ස් ටික. දැන් මේ කට්ටිය මේ hate speech කියලා අනවශ්‍ය ඒවා නිකන් ඒවත් ගලවනවා. මම දැන් ඔබට හොඳ උදාහරණයක් දෙන්නම්. මගේ මම එක post එකක් දැම්මා. දැන් ඔය අප්‍රේල් 21 සිදුවීමට පස්සේ අපේ ස්වාමින්වහන්සේව නිදහස් කරන්න කියලා. ඥානසාර ස්වාමින්වහන්සේව නිදහස් කරන්න කියන එක මම Facebook එකේ හැබැයි ස්වාමින්වහන්සේගේ නම ටයිප් කරන්නත් බෑ ගැලවෙනවා. ඒ කියන්නේ බ්ලොක් වෙනවා. එතකොට ස්වාමින්වහන්සේව නිදහස් කරන්න ජනාධිපතිතුමාගේ page එකට ගිහිල්ලා comment කරන්න කියලා. එතකොට එතනදී දහස් ගාණක් comment කරන්න පටන් ගත්තම දැන් මේ post එකේ තියෙන වැරද්ද මොකද්ද? මේ post එකේ මම මගේ අයිතිය මම කියනවා මගේ රසිකයන්ට මේ ස්වාමින්වහන්සේ නිදහස් කරන්න එන්න ඉස්සරහට කියන එක. ඉතින් ඒකත් ගැලවුණා. ඊට අමතරව මම තව දෙයක් කියන්නම්. මේගොල්ලන් බොහෝම පහත් වැඩක් කරනවා මේ සංගීත කට්ටිය එකතු වෙලා. දැන් ඔබ හිතන්න මම මොකක් හරි නෑ මම මොකක් හරි බ්‍රෑන්ඩ් එකක් බීම බෝතලයක් හරි මොකක් හරි එකක් තියනවා නම් මම ඒකේ මොකක් හරි ඔය Facebook එකේ ෂෙයාර් කරනවා නේ එක ෆනි ආර්ට්වර්ක්ස් තේ ඒ වගේ ආර්ට්වර්ක් එකක් මම ඔය වෛරල් ගිය ආර්ට්වර්ක් එකක් ෂෙයාර් කරාම මේගොල්ලන් කරන්නේ ඒ බ්‍රෑන්ඩ් එකේ නමට ෆේක් ඊමේල් එකක් හදලා මේගොල්ලන් Facebook එකට දානවා report එකක් මේ බ්‍රෑන්ඩ් එකයි ති මට මේ මේකෙන් මේ හානියක් සිදු වෙනවා මගේ බ්‍රෑන්ඩ් එකට ඒකින්ද මේක ගලවන්න කියලා. ඒ වගේ copyright බොරු copyright claims ගහලා තිනවා මගේ page එකට. එහෙම දෙකක් තුනක් ආවා. එතකොට මම ඊට පස්සේ කරේ මේ ඒ IT බ්‍රෑන්ඩ් එක IT පුද්ගලයන්ගෙන් මම ඊට පස්සේ approval එකක් letter එකක් ඉල්ලුවා මේ ඕගොල්ලන් මට මේකට permission දීලා තියෙන කියලා. මම ඊට පස්සේ ඒ ලෙටර්ස් උත් යවුවා. හැබැයි ඒකට උත්තරයක් ආවෙත් නැහැ. දැන් මම ෆයිට් කරන්නේ ඒකයි. මොකද දැන් මට පුළුවන් නම් මට ඒ බ්‍රෑන්ඩ් එක IT කම්පැනි එකෙන් මට ලියුමක් දීලා තියෙනවා නම් මට ඒක ෂෙයා කරන්න කමක් නැහැ කියලා ඔය හොරෙන් හොර ඊමේල් එකක් හදලා ගහන්න බෑනේ. දැන් ඔහොම වෙනකොට වෙන්නේ දැන් ඔය වගේ බොහොම සංවිධානාත්මක පහත් වැඩ කළා. මොකද අපේ ලංකාවට හරි ඩිරෙක්ට් දැන් මෙහෙමයි මෙතනදී වෙන්න ඕනේ මේ එක පැත්තකට නැතුව දැන් දෙපැත්තටම හරියට බයස් නැති කවුරු ඉන්නෝනේ. මොකද ඔබ හරියට ගිහිල්ලා බැලුවොත් දැන් මගේ ෆෝන් එකේ ස්ක්‍රීන්ෂොට් තියෙනවා මට පෙන්වන්න පුළුවන්. දැන් මේ ප්‍රෝග්‍රෑම් දැන් අද මේ ප්‍රෙස් එකට පස්සේ ඒ ආගේ ප්‍රොෆයිල් වල සීලමු දේවල් ඩිලීට් කරයි. ඒගොල්ලන්ගේ පෝස්ට් යටට ගියාම තියෙනවා මේ UNP එකට වැඩ කරපු අය. මංගලට වැඩ කරපු අය. ඒගොල්ලන් තමයි මෙතන ඉන්නේ. එතකොට මේගොල්ලන් මේ තැන්වල හිඳගෙන මේවා කන්ට්‍රෝල් කරනවා. දැන් මම ඔබට හොඳම උදාහරණේ දැන් අපිට අපේ ලුකුම තැන සිංහල බෞද්ධයාගේ තියෙන ලුකුම තැන අපේ මහානායක ස්වාමින් වහන්සේව ත්‍රස්තවාදී කළා Facebook එකේ බ්ලොක් කරොත් එතකොට අපේ රට කොතනද ඉන්නේ අපි? එතකොට හරිම ප්‍රශ්නයක් නේක. එතකොට අපේ රට කොතනද ඉන්නේ? අපිට සිංහල බෞද්ධයන්ගේ උඩම තැන ස්වාමින්වහන්සේගේ මහානායක ස්වාමින්වහන්සේව ත්‍රස්තවාදී කරොත් මොකද දැන්ටම හේට් ස්පීච් කියලා Facebook එකට ලංකාවෙම ඉන්න අය ඔය මම කියපු කට්ටියගේ පුද්ගලයන් report කරගෙන ඉන්නේ. අපි හොඳටම දන්නවා ඒක යවලා තින්නේ. එතකොට උන්වහන්සේගේ ෆොටෝ එකක් දාන්න බෑ, උන්වහන්සේගේ වීඩියෝ එකක් දාන්න බැරුව බ්ලොක් කරොත් අපි කොහෙද ඉන්නේ? අපි අසරණ වෙලා ඉන්නේ. ඒක වෙනුවෙන් තමයි අපි මේ හඩක් නගන්නේ. ඒ කියන්නේ Facebook එක හරි තීරණයක් කරන්නේ නැද්ද? හරි කට්ටිය පත් කරන්නේ. ඕක තමයි ඔතන වෙලා තියෙන්නේ. Facebook headquarters වලට ඔගලම් මීඩියා වල මගේ සහෝදරයන් හැටියට ඔගලම් මේ වෙලාවේ කරන්න ඕනේ Facebook
හෙඩ්කෝටර්ස් එකට මෙසේජ් එක යවන්න ඕනේ මේ ඔබලා පත් කරලා තියෙන අය මේ ආණ්ඩුවට වැඩ කරන අය. මොකද මේ ඕකට හොඳම එක තමයි මේ ආණ්ඩුවට වැඩ ගන්නවා කියලා මම දැන් ඔය සීළු තොරතුරු අරන් තින්නේ. එතකොට ඕකේ ට්‍රාන්ස්ලේට් කරන්න වෙනම කට්ටියක් වැඩ ගන්නවා. ඒ කියන්නේ අපි සිංහලෙන් මේ කතා කරන්නේ ඒගොල්ලෝ ට්‍රාන්ස්ලේට් කරලා හෙට යවනවා. එතකොට දැන් මම මේ කියන කතාව වුණත් විකෘති කරලා යවන්න පුළුවන් නේද? දෙන්නේ තුන් දෙනෙක්. එතකොට ඔතන දැන් ඉන්න 99%ක් CC අතරම 100%ක් ඔතන ඉන්න අය UNP පාක්ෂිකයන් නා මංගල සමරවීරගේ කට්ටිය නා. එතකොට ඔතන අපිට ප්‍රශ්නයක් තියෙනවා, අපිට සැකයක් තියෙනවා ඔතන. ඒක වෙනුවෙන් තමයි අපි මේ හඬක් නගන්නේ. මේක Facebook headquarters වලට මම මේක Facebook headquarters වලටම අරන් යනවා කොහොම හරි. ඒකලන්ට පණිවිඩය දෙන්න ඕනේ මේ නියෝජිතයින් මාරු කරන්න. මෙතන කිව්වා UNP ද පොහොට්ටුවද JVP ද ඒ කිසිම පක්ෂයක් ගන්නෙ නැතුව මේක හරි කට්ටියක් මැද කට්ටියක් මෙතනට හරියට රිසර්ච් කරලා හරියට තෝරලා ඒ පුද්ගලින්ට එතන පත් කරන්න කියන එක තමයි මම කියන්නේ. සාමාන්‍ය Facebook එකේ පේජ් එක ගැලුවා, පෝස්ට් එක ගැලුවා, ඒගොල්ලන් Facebook එකේ notification එකක් එනවා. ඔබතුමාට ඒ වගේ එකක් ආවද? මට ආවා community strikes notification ආවා. ඒකට ඔබතුමා reply කරා? මට reply කරන්න email එකක් ආවේ නෑ, notification එක ආවා ගැලවුණා. නෑ ඒක තමයි ඊමේල් එකක් ආවෙ නෑ. දැන් මගේ පේජ් එක සිකුරාද ගැලවුණාන් පස්සේ අර පෝස්ටර් ටික ගලවන්න කියලා මම කැම්පේන් එකක් කරානේ. පෝස්ටර් ගලවන්න කියලා පෝස්ටර් ඕනේ නෑ කියලා. පේජ් එක ගැලවුණාන් පස්සේ අද වෙනකන් ඊමේල් එකක් නෑ. මට මගේ ඊමේල් account එක Facebook එකේ තියෙන ඊමේල් account එක කාට හරි ඕනනම් පරීක්ෂණය කරන්න ඕනනම් චෙක් කරන්න ඕනනම් මට පෙන්නන්න පුළුවන්. ඒ ඊමේල් එකට කිසිම හේතුවක් නැහැ. මට අපීල් කරන්නවත් බෑ. දැන් මේ එතකොට ආණ්ඩුවේ දැන් මන්දක ආණ්ඩුවට පක්ෂව තියෙන Facebook page වලින් මන් දැක්ක දැන් කැම්පේන් එකක් යනවා. මේ මම 2016 17 කරපු music video තියෙන්නේ. දැන් ඔය සිල් බිඳ ගත්තේ ඔය music video හින්දාලු Facebook එක ගැලුණේ කියලා. ඒක සම්පූර්ණයෙන් බොරු කතාවක්. මොකද Facebook එකයි YouTube එකයි කියන්නේ මගේ දෙකක්. මම YouTube එකේ තියෙනවා Facebook එකට upload කරලා නැහැනේ. එතකොට එහෙම සිදුවීමකින් ගැලවෙනවා නම් ඒනම් Facebook එක 2016 17ෙම ගැලවෙන්න ඕනේ. මේක මේ මම පහුගිය දවස්වල කූරගල විල්පත්තුව සහ එක එක මේ මඩකලුපි වෙච්ච සිදුවීම් ඒව ගැන කතා කරන්න පටන් ගත්තාන් පස්සේ තමයි පහුගිය මාස ඇතුළේ තමයි මෙහෙම වුනේ. අනිත් එක මම කියන ඔය සැකකන්න සංවිධානයට වැඩි බලයක් ලැබුණේ පළවෙනිටම දිගන සිදුවීමට පස්සේ පොඩි බලයක් ආවා. ඊට පස්සේ මේ 21 වෙනිදාන් පස්සේ තමයි මේගොල්ලන්ට සම්පූර්ණ බලය ආවේ. දැන් මේගොල්ලන් ආණ්ඩුවට විරුද්ධව කතා කරන සීනම අයගේ page ගලවනවා. දැන් මේක මට වුණා, ඔයගලන්ට වුණා හෙට වෙයි. ඉතින් ඒකයි මම කියන්නේ මේක දිගටම අරන් යන්න ඕනේ කියලා. පෞද්ගලික කාලේ මර්ධනය කියන එක දැන් ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයෙක් වහම උත්තරින් නැවතුනේ නෑනේ. 80යි 87 කාලේ ඉන්න තරුණයෝ ඉන්නවා සීළු දෙනාම තමන්ගේ දේශපාලන විරුද්ධවාදීන් ඉන්නවා. ඒ අය කරන් ගිල්ලනේ මරලා දානවා. ඔය ක්‍රමෙම තමයි මේ සිද්ධ වෙලා තියෙන්නේ. මොකද Facebook company නෙමෙයි. මේ අපේ රටේ මේ hub එක. අපේ රටේ ඉන්න අය මෙතන ගැටලුව තමයි අපිට කමන්නේ ආණ්ඩු එක්සත් ජාතික පක්ෂ උනා. ඒකත් වැඩි යහට කියලා මේ නිර්වාගමික සංකල්පයක් තියෙන මිසු එතන සම්බන්ධ වෙලා අපේ රටේ තියෙන ආගමික මුදුල් වල කඩ වෙන අපේ මහානායක මහින්දපාරම් මහන්සියට මෙහෙම අසාධාරණම් කරද්දී එතනින් එහා පැත්තට ගිහිල්ලා මුස්ලිම් අන්තවාදීත්වය රජ කරගන්න ඒ අවශ්‍ය විකුල් ලබා දෙක තමයි තියෙන ගැටලුව. Facebook එකේ අඩුපාඩුවක් හින්දා ඒක පාවිච්චි කරනවා මේ කට්ටිය මර්ධනය කරන්න. මේක Facebook එකේ තියෙන ප්‍රශ්නයක්. Facebook එකේ තියෙන ලොකු අඩුපාඩුවක් මේක දැන් ඉන්දියාවේ හොම් වෙන්නේ නැහැ. දැන් Facebook එකේ මේ ලංකාවේ මම දන්නේ අපි පොඩි රටක් හින්දා ඒගොල්ලන් වැඩි සමාජයට බලන්න නැතුව ඇති. හැබැයි මේක එහෙම බෑ. මොකද verified page එකක ලක්ෂ 11ක් ඉන්නවා කියන්නේ ලොකු පිරිසක්. ඒක තමයි කාරණේ. verified page එකක් එහෙම ගලවනවා කියන්නේ මේ Facebook එක සාමාන්‍යයෙන් එහෙම ඒක තමයි කියන්නේ මේ සමහර අය හිතනවා අපි ওই music video වල එහෙම marketing කරනවා නේ කියක සිදුවීම. සමහර අය හිතනවා මේ එකක් කියලා නෑ. එහෙම දෙයක් නෙමෙයි. මේක හුදකලාම සිද්ධියක් නෙමෙයි. ඔව්. මේ මර්ධනය මේ විද්‍යාත්මක උත්තරක් හිතන්න එපා. මේ මර්ධනේ දීර්ඝ කාලයක් කිසි තිබ්බ දෙයක්. එතකොට මේක අද මේ විද්‍යාත්මක හැම නැගෙන AI සිළු දෙනා වෙනුවේ. දැන් මේකදී මේ ආණ්ඩුවේ මැදිහත් වීම මේ hub එක මේ අය කරන නිර්දේශ මත තමයි Facebook එක මේ දේවල් කරන්නේ. තොර සාමාන්‍ය අපි දකිනවා ඇමරිකාව එංගලන්තය බැලුවාම අපි දන්නවා රජයන් විවේචනය කරමින් පාලකයන් විවේචනය කරමින්
චිත්‍රපටි පවා නිෂ්පාදනය වෙනවා. හැබැයි මේ චිත්‍රපටි ඒ රටවල ප්‍රදර්ශනය වෙනවා. හැබැයි අපිට මේ දියුණු සිවිලයිස්ඩ් ක්‍රමවේදය අපිට නැති නිසා මොකද වෙලා තියෙන්නේ? විශේෂයෙන් නොදොරවල් තියෙන්නේ කවුද ආණ්ඩුව නියෝජනය කරන්නේ? කවුද ආණ්ඩුවේ දේශපාලකයන් නියෝජනය කරන්නේ? ඒ අයම වර්ධනය කරන්න තමයි මේක යොදවලා තියෙන්නේ. අපි එතරම් මේ කතා කරන්නේ. ඒ කියන්නේ මේ ගැටලුව මෙතන තියෙන්නේ. ඒ කියන්නේ ඇමරිකාවේ ඩොනල්ඩ් ට්‍රම්ප්ටවත් බෑ මේ Facebook එක කන්ට්‍රෝල් කරන්න. ඒ රටේ ඩොනල්ඩ් ට්‍රම්ප්ටවත් බෑ Facebook page ගලවන්න. ඉතින් එහෙම Facebook කියන්නේ නිදහස් තැනක්. රටවල් ලා ගොඩක් අරගල කළා වෙනස් දේවල් කරපු තැනක් තමයි Facebook. ඉතින් Facebook එකෙන් ඒකට ගොඩක් ඉඩ දෙනවා. ඉතින් මෙතනදී ඔය මම කිව්ව ප්‍රශ්නේ හින්දා Facebook එකේ මේකලන් අයුතු ලෙස මේක පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඉස්සරාදී 2020 ඡන්දයට මේගොල්ලන් හිතනවා නම් මේගොල්ලන් අපිට තර්ජනයක්. මොකද දැන් මේ තරුණ එකතු වෙන තැනනේ. ඒ සියලුම තැන් වලට ගහනවා. දැන් ඕගලන් නිකන් හැම ප්‍රොෆයිල් එකේම අද පෝස්ට් එකක් දාන්න page ගැලවුනේ කාගේද ප්‍රොෆයිල් ගැලවුනේ කාගේද යට mention කරලා comment කරන්න කියලා 1500ක් මම දන්න විදිහට 1500ක් සමහර මට හිතෙන විදිහ ඊට වඩා වැඩි. ඒ සමහරලාට page එකේ like 10,000 50,000 මේ පොඩි ළමයි ඉස්කෝලේ යන ළමයි ඒගොල්ලන්ට දැන් ගොඩක් අය මේක business කරනවානේ. පොඩි වෙනදාමක් කරලා මොකක් හරි එකක් විකුණ ගන්න ඒ අයගේ page ගැලවෙනවා. දැන් අපි වුණත් මගේ හැතරම මගේ ගොඩක් දේවල් අපි මේ Facebook එකෙන් අපි ගොඩක් අපේ business වැඩ අපි ටී-ෂර්ට් එකක් හරි හදලා විකුණුවේ මේ ඔය page එකේ. දැන් ඒව ගැලෙවුවා කියන්නේ මේ පොඩි අයගේ ඒව ගැලෙවුවා කියන්නේ ඒගොල්ලන් එහෙම බෑනේ. මේක මර්ධනයක්. ඉතින් මේක වෙනුවෙන් මේක ඒක තමයි මගේ target එක මේක Facebook headquarters වලටම කොහොම හරි මට දැන් ලංකාවේ ශ්‍රී ලාංකිකයන් ඉන්නවා අපේ ඇමරිකාවේ ඒගොල්ලන්ගොත් අපිට මේ ගොඩක් අය උදව් කරනවා මේකට. ඉතින් අපි බලමු ඉස්සරහට අපිට ඕගොල්ලන්ගේ සහයෝගය තමයි මෙතන ඇත්තටම අවශ්‍ය වෙන්නේ. මොකද මේක මේ බලන්න එපා දේශපාලනය පැත්තෙන් කරුණාකරලා මේක බලන්න එපා. මොකද මොන ආණ්ඩුව ආවත් මේක ඕගලන්ටත් ප්‍රශ්නයක්. මොන ආණ්ඩුව ආවත් මෙහෙම මේක එකපාර්ට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේක අපිට ඇත්තටම මේ වෙලාවේ රාජ්‍ය අනුග්‍රහය තියෙන උනේ එක්කෝ ජනාධිපතිතුමා අපිට මේකට උදව් කරනවා නම් මේක පරීක්ෂණයක් කළා ජනාධිපතිතුමා ඇත්තටම මේක ජනාධිපතිතුමා මේ වෙලාවේ කරා නම් ජනාධිපතිතුමා වටෙත් මේ වෙලාවේ තරුණ තරුණිය එකතු වෙනවා. ජනාධිපතිතුමා මේකට උදව් කරා නම් මොකද ජනාධිපතිතුමා මම හිතන්නේ ජනාධිපතිතුමා මේක ගැන දන්නවත් කියලා. I'll explain after. Yeah, social media has been a corporate tool for entire Sri Lankan IT community. Yeah. Talking on behalf of the IT community in Sri Lanka. Yeah. So if we have a small lockdown, if we keep the politics aside, yeah. But we as corporates, we think that this thing that happened to you, yeah. Tomorrow can happen to the corporate sector or the IT sector of Sri Lanka. Exactly. Because we live with the social media tool. Yeah. So we would also like to take this to the Facebook headquarters. Yeah. That's what we are trying to do. Can you give a small elaboration? Sure. Of the same sure. Keep the political part sure. Aside. Sure. Alex, right. Okay, then. Hi, then. අපි දෙන්න මාරු. දැන් මේ මාත්මය කියන්නේ මේ Facebook එකෙන් ඇත්තටම අපි ගොඩක් අයට Facebook එකේ අපි ගොඩක් තරුණ තරුණියන්ට මීඩියා එක කියන්නේ TV access නැහනේ. මේගොල්ලන්ට දැන් TV එකේ ඇඩ් එකක් ගහන්න සමාජලට ලක්ෂ 3-4ක් වියදම් කරන්න ඕනේ. එතකොට ඒ වගේ මුදලක් නැති නිසා මේගොල්ලන් Facebook එක පාවිච්චි කරනවා. එතකොට ඩොලර් 10ක් 20ක් දාලා ලොකු පිරිසක් අතරට යන්න පුළුවන්. ඒගොල්ලන්ගේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් එක්කෝ අපේ ශ්‍රී ලංකාවේ අපේ ලංකාවේ මොන හරි ප්‍රොඩක්ට් එකක් දැන් ඒක තමයි මේ platform එක Facebook platform එක. දැන් මෙතනට ගහනකොට මේගොල්ලන්ගේ IT මේගොල්ලන්ගේ තියෙන business සම්පූර්ණ කඩන් වැටෙනවා. දැන් අර පෞගීටිගේ Facebook එක බ්ලොක් කරාම ආණ්ඩුවෙන් ඕගලන් දන්නවද කොච්චර මේ අපේ තරුණ තනියෝ වැටෙනවද කියලා? මොකද මේ ඒගොල්ලන්ගේ බිස්නස් එකක් කරන්න කීයක් හරි හම්බ කරන්න දෙන මාර්ගය තමයි මේ Facebook කියන්නේ. ඉතින් එතනට ගහලා එතන බ්ලොක් කරාම පෞගීත් මම දැන් දවස් ගාන සුමානයක එක දෙකක් විතර තිබනේ බ්ලොක් වෙලා. ඉතින් එතකොට ඒගොල්ලන්ට කිසිම ආදායමක් නැහැ. ඉතින් අපේ රට මෙහෙම ගියොත් පිටිපස්සට යන්නේ. මේකට මොකක් හරි විකල්පයක් දෙන්න කියලා. Yes. Said your page was shut down on Friday, right? Yeah. Before you could physically visit them or take it on with Facebook, didn't you immediately report to them if you think you are genuine? I didn't get you. You said your Facebook page was shut down on Friday. Yeah. And before you could physically visit them or take it on with Facebook, didn't you immediately report if you think you are genuine? Report karanna
මගේ පේජ් එකට ඒ කියන්නේ ඊමේල් එකක්වත් කිසිසයක් ආවේ නැහැ. අපීල් කරන්නවත් මට ඒ කියන්නේ ලින්ක් එකක්වත් කිසි දෙයක් නැහැ. සාමාන්‍ය පේජ් එකක් ගැලවුණා පස්සේ අපීල් කරන්න බටන් එකක් එනවා. ඉතින් මම හිතන විදිහට එහෙම කිසිම හේතුවක් දක්වන් නැතුව ගලවන්නේ සමහර විට රටේ සමහරට ආණ්ඩුව කියන්නේ නැති මේක ජාතික ආරක්ෂාවට නැත්තම් රටේ සාමයට සමහරට ප්‍රශ්නයක් වෙනවා කියලා මම හිතන විදිහට මම සැක කරන්නේ. මම හිතන විදිහට එහෙම එකකින් රිපෝට් කළා තමයි මේ page එක සමහරට අයින් කරන්නේ නැත්තේ කියලා. Normally what we are doing is like the point is the question you have asked is the initially what we have done regarding the blocking this Iraj page. Is it promptly reported or not? Actually we haven't got a proper email address, and same time what we have done internally in locally we have gone to the Human Rights Commission, have made the complaint. But thing is normally that confidential, yeah, once this blocking has been done, we know that we can patiently, we are waiting whether by the Facebook themselves grant the release to our pages. So we have waited there, but same time now we have understood we can't go on like this, because now already 3 days had been passed. So what we have done, what we experienced earlier there was the huge block for the entire Facebook system. So at that time we went to the Human Rights Commission. From the commission they talked to the TRC, from there they have released. So that's what we have done. Actually we have gone to them and speak to them. I believe very soon we'll talk to the Facebook company also. I can understand whether you are asking whether we have done that. Initially we have done our complaint and all those things, so we have taken the necessary steps which we can. සතිතුනකට කලින් Facebook එකේ මේ third speech කියන rules and regulation introduce කරලා තිබුණා. ඔව්. ඔබතුමා ඒ කියන්නේ දැනුවත් වෙලා මම දැනුවත් වෙලා හිටියේ. දැන් මම දැන් ඔබ හිතන්න දැන් අපි කොහොමද දන්නේ ඥානසාර ස්වාමීන් වහන්සේගේ නමක්වත් ෆොටෝ එකක්වත් දාන්න බෑ කියලා Facebook එකට කොහෙද සඳහන් වෙලා තින්නේ ඒක? දැන් අපි දන්නේ නෑනේ. එතකොට Facebook එකේ මේ රටේ ඉන්න ගොඩක් අයගේ ප්‍රොෆයිල් දැන් මාගේ ඔෆිස් එකේ සමහර වැඩ කරන අයගේ පවා ප්‍රොෆයිල් ගැලවුණා. එතකොට අපි කොහොමද දන්නේ දැන් ඔය කොහෙද ඔය ඩේටා තියෙන්නේ? අපිට ඇක්සස් කරන්න අපි දන්නේ නැහැ නේ. එතකොට ඕක දෙන්නේ 3 දිනක ගැලවුණාම ඒක එතකොට තමයි අපි දැනගන්නේ ආ මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා. දැන් අනිත් එක ඔගලංගෙන් මම අහන්නේ මගේ page එකේ කවදාකවත් අපි මේ ජාතිවාදයේ අවුස්සන්නවත් අරගලන්න මේගොල්ලන්ට හැම කතා කරන්නේ නැහැ අපි කවදාකවත් Facebook එකේ. අපි හැමදෙස්සෙම කතා කරේ රට වෙනුවෙන් රටේ තියෙන ප්‍රශ්න වෙනුවෙන් එච්චරයි. I think I did explain before. ඥානසාර ස්වාමීන් වහන්සේගේ අපි දන්නේ ස්වාමීන් වහන්සේගේ again ස්වාමීන් වහන්සේ කෙනෙක් මම කලින්මුත් කිව්ව ස්වාමීන් වහන්සේ කෙනෙක් හිර කරාම අපි ඒ විනුවෙන් පෙනී සිටියේ. කියන්නේ අපි එතනින් එහාට අපි දන්නේ නැහැ. අපි ස්වාමීන් වහන්සේ අපි එකඟ නැහැ මේ රටේ ස්වාමීන් වහන්සේ කෙනෙක්, ඒ කියන්නේ ඇත්ත කියපු ස්වාමීන් වහන්සේ කෙනෙක් හිර කරන එක ගැන අපි කැමති නැහැ. ඒ විනුවෙන් අපි කැමති නැහැ. ඒක වෙනුවෙන් තමයි අපි ෆයිට් කරන්නේ. What is the wrongness of that? That is our belief. දැන් මේ දවස් කීපයක්නේ මේක වෙලා. දැන් ඉස්සලම මම මේක ගැන පොඩි රිසර්ච් එකක් කරනවා. මම මගේ ලෝයර්ස්ට කතා කරලා ඒක ගැන හිමින් ෆැමිලි කරනවා. මම මේ මාධ්‍ය හමුව ඔයගලන්ට කතා කරේ මේක ඇත්තටම එළියට ගෙනියන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙම දෙයක් සිදු වුණා කියලා. ඉතින් එතනින් එහාට මම ඔයගලන්ව තවත් දැනුවත් කරන්නම් ඉදිරියේදී මොකද අපි කරන්නේ මේ ගැන. මම දැන් මගේ අලුත් Facebook account එකකුත් හැදුවා. මම ඉල්ලා සිටින හැමෝගෙම ඒකට එකතු වෙන්න කියලා. ඉදිරියේදී මම ඔයගලන්ව දැනුවත් කරන්නම්. හැබැයි ඕගලන්ට සමහර විට මෙහෙම මාධ්‍ය, ඒ කියන්නේ මීඩියා කොන්ෆරන්ස් වල ඉදිරියේදී මං විතරක් නෙමෙයි, තව ගොඩක් අයගේ ඒවට ඉදිරියේදී යන්න වෙයි. මෙහෙම මේ විදිහට ගියොත් මේ විදිහට ගියොත් ඕගලන්ට ඉදිරියේදී ගොඩක් තැන් වලට යන්න වෙයි. සර්ට් එකකින් සාමාන්‍යයෙන් කරන්නේ Facebook එකක් අතරතුර යම් පුද්ගලයන්ට සිදු වෙන අපරාධ මේ හෝ යම් ආකාරයෙන් කරන ක්‍රියාවලිය සම්බන්ධයෙන් තමයි සර්ට් එකට යන්නේ. දැන් අැත්තනම් අපි ඉරාජ්ට අපි මුලින්ම කරේ මානවිකම් කවුන්සිල් කියලා පැමිණිලි කරලා ඉන්න අනතුරු අපි සර්ට් එකට යන බලාපොරොත්තු වෙනවා. මූලිකව ඒ පැමිණිල්ල කියන මොකද අපිට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඒ කරන පැමිණිල්ල හරහා අපිට ඒ තිබ්බ අවහිරතා මගහැරලා තියෙනවා.
ඒ නිසා තමයි අපි මුලින්ම ඉල්ලා සිටියේ අපි ගිහලා මානවික කොමිසමටයි මොකද සර්ට් එකේදී වෙන්නේ අර Facebook එකක් ඇතුළතදී වෙන අපරාධමය ඒක ෆේක් account යම් ආකාරයක තර්ජන ඒව සම්බන්ධයෙන් පරීක්ෂණ කරන්න ඔබතුමා කිව්වා හරි අපි ඒ සම්බන්ධයෙන් පැමිණිලා කරා ඔව් දැන් Facebook එකේ අඩුපාඩුවක් තියෙනවනේ ඔව් මෙතන Facebook එකේ අඩුපාඩුව කියන්නේ Facebook එක අපේ රටෙන් පත් කරලා තියෙන නියෝජිතයෝ ගැන නියෝජිතයෝ සම්බන්ධයෙන් කියන කතා අහන්න නිසානේ මේක වෙන්නේ. Facebook එක AI කියන දේ පිළිගන්නවා. දැන් මෙතන වෙලා තියෙන මේ පත් කිරීම කරන්නේ ආණ්ඩුවේ. ආණ්ඩුවේ ඒ සෙන්සර් බෝඩ් එකේ ආණ්ඩුවේ යාන්ත්‍රණයකින් තමයි අපු බ්ලොක් වෙන්නේ. දැන් ආණ්ඩුව නිර්දේශ කරනවා නෑ මෙයා ස්පීච් එකක් කරලා තිනවා කියලා. AI එක બ્લોක් කරනවා. ඉතින් මේ ආණ්ඩුව විසින් කරන මේ විධායක ක්‍රියාව සම්බන්ධයෙන් තමයි අපි මානව හිමිකම් කොමිසමට ගියේ. මොකද හේතුව පහුගිය කාලේ පුරාවටම සුමාන ගණන් සමාජ ජාල වෙබ් අඩවි තහනම් කරලා තිබෙත් ආණ්ඩුවේ විධායක ක්‍රියාවලිය තුල. මොකද ඒ කියන්නේ Facebook එකේ එහෙ තිබ්බට ආණ්ඩුව ලංකාව ඇතුළත ඒක AI කරන ඒ තාක්ෂණික තහනම් කිරීමට අදාළව තමයි අපි මානව හිමිකම් කොමිසමට ගියේ. ඒ කියන්නේ පත්තිම තහනම් කියන්නේ Facebook එකේ නියෝජ්‍ය පත්කල්දී ආණ්ඩුවේ ආයතනෙ මොකද? ආණ්ඩුවේ නියෝජිතයෝ පිරිසක් ඉන්නවා Facebook එකේ ඒ වගේ රජයේ ආයතනයක් ඉන්නේ නෑ ඒක ඒක වෙලා තියෙන රජයේ ආයතනයක් නොවන AI එකේ දේශපාලන පසුබිම අපි දැන් විරාජ්කෝ අපිට එලි කරන්න පුළුවන් වෙනවා AI එකේ පසුබිම වෙලා තියෙන වෙනස් දේශපාලන මතදරන ඒ මතවාදී ඒ AI මේ දිගන සිද්ධිය සහ 21 සිද්ධියෙන් පස්සේ තමයි ඒක ක්‍රියාත්මක කරන්න විශේෂයෙන්ම අපි ඒක මේ වෙලාවෙ විතරම කරනවද ඒ සම්බන්ධයෙන් අපි ඒ කියන්නේ මානව හිමිකම් කොමිසමේ කාට විරුද්ධවද ඔක අපි පැමිණිලා දැම්මේ අදාළ අමාත්‍ය මානව හිමිකම් කොමිසමේ මේ ජනමාධ්‍ය හා තොරතුරු අමාත්‍ය ලේකම්තුමා පරිපාලන ප්‍රධානිය තමයි ඒක වැදගත් වෙන්නේ ඒ කියන්නේ එතුමාට දැම්ම ඊට අමතරව ඉදිරි සංවිධ නියාමක කොමිෂන් සභාව මේ තහනමට අදාළව මේ තහනම් කිරීම ඔහුගේ කාලය පුරාවටම අදාළව ආණ්ඩුවේ හස්තයකින් තමයි මේ සියල්ල සිද්ධ වෙන්නේ. මොකද හේතුව ඒ අයට අපි ගිහිල්ලා පැමිණිලි කරගුවාම ඒක එළියට දාන්න පුළුවන් නම් ඒ තහනම ඉවත් කරන්න පුළුවන් නම් අපි හොයාගෙන තිබ්බා කියනවා ඒකට තමයි තහනම. ඒ නිසා තමයි පැමිණිලි කරේ. එතකොට අපි බලාපොරොත්තු වෙනවා කරුණා කරලා මේ පැමිණිල්ලෙන් පස්සේ මොකද මානවික කවුන්සිලියට හැකියාවක් තිබෙනවා. අපිට අපි පළපුරු දෙන්න දන්නවා ඒ අය ඒ අදාළ ආයතනත් එක්ක නියෝජිතව කතා කරලා අපිට ඒ පැහැදිලි කිරීම අපි අපේ රිලීස් අපේ බුදාහිරින් කරලා මාසයක් ඇතුළත උනේ මේක මාසයක් ඇතුළත උනේ මාසයක් ඇතුළත තමයි මේ සියලුම මේ ස්ට්‍රයික්ස් වැදුනේ. ඒක මං කිව්වේ සංවිධානාත්මක මේක එකතු වෙලා කරපු වැඩක් කියලා ලස්සන්ට ඒගොල්ලන්. ඉතින් දැන් අපිට තියෙන ප්‍රශ්නේ දැන් අපි කියන දේ ඔයගොල්ලන් අමතක කරන දැන් හරි. රජයේ වැඩ ගන්න එක්කෙනෙක්ම කියනවා නම් පාට්ලි චම්පික ඇමතිතුමාගේ මාධ්‍ය ලේකම් කියනවා නම් එයාට සැකයි කියලා ප්‍රෙසිඩන්ට් මීඩියා එක. ඉතින් එතකොට එතන ප්‍රශ්නයක් තියෙනවනේ. එතකොට අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ආණ්ඩුවේම වැඩ කරන එක්කෙනෙක් කියනවා නම් මේ මෙහෙම දෙයක් තියෙනවා කියලා ඒ කියන්නේ මෙතන ලොකු ගැටලුවක් තියෙනවා. ඒකයිද අපි කියනවා දැන් ආණ්ඩුවේ ඇතුළේ ඉන්න අයත් කියනවා ඉදිරියට ඔයගලන්ට තවත් අහන්න පුළුවන් මේ දේවල්. මොකද? ඔව් අනිවාර්යෙන්ම මම විශ්වාස කරනවා. ඔව් මට හිතන විදිහට මේක ජනාධිපතිතුමා දන්නව මං හිතන්නේ ජනාධිපතිතුමා දන්නව ඇති කියලා මේක. ජනාධිපතිතුමා නොදැනුවත්වම වෙන දෙයක් කියලා මට නම් හිතෙන්නේ එහෙමයි. ඒ හයිය තියෙන්නේ ඒගොල්ලන්ට. බොහොම ස්තුතියි අපු හැමෝටම. Thank you.